ලංකාවේ ලොකුම ධනවතා ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් ඉෂාර නානායක්කාර මේ තරම් ලංකාවේ කොටස් වෙළඳපොළ තුල එයාගේ පර්ෆෝමන්ස් වැඩි කරගත්තේ කොහොමද සහ එයාගේ ඉන්වෙස්ට්මන්ට් ස්ට්‍රැටජි එක ගැන අපි ඩීප් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද අපි පොඩ්කාස්ට් එකට ලිනුක සම්බන්ධ වෙනවා. ඒ වගේම තමිදු සම්බන්ධ වෙනවා. එහෙනම් ඉෂාර කියන්නේ කවුද? ඔව් ඇත්තටම ඉෂාර නානායක්කාර මහත්මයා කිව්වොත් අපි දැන් මේ මොහොත වෙනකොට අද වෙනකොට ලංකාවේ අංක 1 ස්ථානයේ රැඳී සිටින පුද්ගලයා විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. අපි දැක්ක දැන් මේ පහුගිය දිනේදී මේ ගල්ෆ් නිවුස් කියන ඒ ආයතනය වාර්තා කරලා තිබුණා මේ ආසියානු කලාපයේ ඉන්න ඒ රටවල් වල අංක 1 කියන්නේ ඔවුන්ගේ තියෙන නෙට්වර්ක් එක අනුව ඔවුන් වර්ගීකරණයක් සහ ඔවුන් නාමකරණයක් කරලා තිබුණා. ඒ අතරින් ලංකාව යටතේ ගත්තට පස්සේ ඉෂාර නානායක්කාර මහත්මයා තමයි ඔහුට ඩොලර් බිලියන 1.6ක වත්කමක් තියෙනවා කියලා තමයි වාර්තා කරලා තිබුණේ. ඉතින් ඔහු ගැන කතා කරද්දී ඔහු ඇත්තටම අපි ප්‍රධාන වශයෙන් අපි කොටස් වෙළඳපොළ ගැන නිතරම කතා කරද්දී කොටස් වෙළඳපොළ පැත්තෙන් ඔහු යටතේ තියෙන ඔහු ප්‍රධාන කොටස් හිමිකාරීත්වය දරන ප්‍රධාන ආයතන දෙකක් තියෙනවා. එකක් LOLC Holding කම්පැනි එක සහ බ්‍රවුන්ස් කියන කම්පැනි එක. ඉතින් ඒ කම්පැනි දෙක යටතේ තමයි ඔහුගේ ව්‍යාපාර ජාලය සැලසුම් වෙලා තියෙන්නේ සහ ඒ ඇතුලේ තමයි ඔහු එකතර විහිදිලා තියෙනවා. බොහෝ ව්‍යාපාර විවිධ ආකාරයේ ඉන්ඩස්ට්‍රි වල ව්‍යාපාර විහිදිලා තියෙනවා ඒ ඉන්ඩෙක්ස් එකේ ඒ තියෙන ගෲප් යටතේ. ඉතින් මොහු ඇත්තටම සාමාන්‍ය අපි ඒ ෆැමිලි බෑග්ග්‍රවුන්ඩ් එක ගත්තම තරමක සැලකිය යුතු වත්කමක් තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකකින් තමයි ඔහු ඉල්ල තියෙන්නේ. ඔහුගේ පියා විදියට අපි දන්නවා මේ රාජා නානායක්කාර මහත්මයා. ඉතින් ඔහු තමයි මේ ඉෂාර ට්‍රේඩර්ස් කියන ආයතනයේ එකකින් ආරම්භ කරලා ඒ තුලින් යම්කිසි ව්‍යාපාරික තත්වයකට ඇවිල්ලා එතනින් පස්සේ ඉෂාර නානායක්කාර මහත්මයාත් මේ ලංකා ඔරික්ස් ලීසින් කම්පැනි කියන මේ ජපානයට අයත් වෙච්ච ජපන් ආයතනයක් එක්ක සම්බන්ධ වෙලා මුලින් වැඩ කරේ. ඊට පස්සේ ඒ ආයතනය ඔවුන් මිලදී ගැනීමක් සිදු කරනවා. ඊට පස්සේ එතනින් පස්සේ තමයි මේ LOLC කියන නම යටතේ ඔවුන් මේ ව්‍යාපාර ආරම්භ කරලා එතනින් එහාට කොටස් වෙළඳපොළ හරහා තව ව්‍යාපාර ඔවුන් ඇක්වයර් කිරීමක් සිදු කරලා ඒ තුලින් ඔහුගේ ව්‍යාපාර ජාලය ගොඩනගාගෙන තියෙනවා. ඉතින් මේ වන විට අපි නම ඇහුවට පස්සේ කවුරුත් දන්න කෙනෙක් බවට පත් වෙලා තියෙනවා ලංකාව තුල නොදන්න කෙනෙක් නැති තරම්. නමුත් ඔහුගේ නම සහ ඔහු මේ ආයතනවල හිමිකාරීත්වය දරන බව ගොඩක් අය දැනගෙන ඉඳියට නමුත් ඔහුගෙන ගොඩක් ඔහුගේ ස්ට්‍රැටජිස් සහ ඔහු සාමාන්‍ය මොන වගේ කෙනෙක්ද කියන එක පිළිබඳ ලොකු ප්‍රමාණයේ ඩීටේල්ස් ඇත්තටම අපිට අහන්න සහ දැනගන්න ගොඩක් තියෙනවා අඩුයි. මොකද ඔහු ඇත්තටම මේ ඉස්සරහට ඇවිල්ලා පොඩ්ඩක් අර එහෙම කතා කරනවා අඩුයි. ඔහු ටිකක් අපි කියන්නේ අර සද්ද නැතුව වැඩ කරන මහත්මයෙක් විදිහට තමයි අපිට හඳුන්වන්න තියෙන්නේ. ඉතින් නමුත් ඔහුගේ අර සද්ද නැති වුණාට කතාව අඩු වුණාට තමයි ලොකු වැඩ කොටසක් පහුගිය වසර කිහිපයක කරලා තියෙනවා කියලා ඔහු දැනට ඉන්න තැනින් අපිට හඳුන්වන්න පුළුවන්. රයිට්. ඉතින් ඒ වගේම තමයි මේ කියන්නේ මීඩියා වලට ඉස්සරහට එන්නේ නැතුව ඉෂාර තනියම ඒ වැඩේ මැනේජ් කරන්නේ කොහොමද කියන එක තමයි අපිට මේකෙදි බේසික් මේ විදිහට හඳුනා ගන්න පුළුවන්. ලිනුක කොහොමද මේ ඉෂාර ගැන ඔයාට මොන වගේ අයිඩියා එකක්ද දකින්න පුළුවන්? ඔව් එහෙනම් මම ඇත්තම මට තමයි අපි ගොඩක් ග්‍රේඩ් 11 වගේ ඉඳි තමයි ලංකා පාලන සල්ලිකාරය කියලා මුලින් ආව. ඊට පස්සේ යාගේ LOLC කාම්බෝජා ආම එක විකුණුවාට පස්සේ තමයි ගොඩක් අර ඒ අපසිදුනේ. ඊට කලින් යාගෙන ලොකු අයිඩියා කාටවත් තිබුණේ නැත්නම් මට මතකයි ඒ කාලේ තමයි ගොඩක් වෙලාවට ඉෂාර ගැන අයිඩියා කාට ආවේ. ඒකෙන් අර ඉෂාර නානායක්කාරගේ නම ලොකුවට ගියා. මොකද ඒ ට්‍රාන්සැක්ෂන් එක මම ලංකාවේ දෙච්ච ලොකුම ට්‍රාන්සැක්ෂන් ඩොලර් මිලියන 603ක් මම ඒ ගාන තුන විනුවේ තිබ්බේ. ඒකත් එක්ක LOLC යාගේ ගොඩාක් අපුණා. එයාට අනුබද්ධ එයාගේ තිබ්බ සබ්සිඩරි එකක් ගුණේ ඒ ට්‍රාන්සැක්ෂන් එක ගොඩක් අප් වුණා. ඉතින් ඒකත් එක්ක තමයි මම හිතන්නේ එයා ගොඩක් මේ තනියම වැඩ කරන කෙනෙක්. මේ හැබැයි පොලිටිකල් කනෙක්ෂන් ගොඩක් පොලිටික්ස් වල ගොඩක් එයා මේ මම දන්නේ ඉන්බිල්ට් ඉන්නවා. නමුත් ඒකෙන් ඒනොට එයා පබ්ලික් එක්ස්පෝස් වෙන්නේ නැහැ. ඉතින් ඒක එයාගේ තියෙන ස්ට්‍රැටජි මොකද අර ඕනම එක්කනේ ගොඩක් කතා කරන්න ගියාම එයා ගැන ප්‍රෙඩික්ෂන්ස් කරන්න පුළුවන්. අර ඒක තමයි හිතන්නේ එයා ගැන තියෙන ඩීටේල්ස් ගොඩක් අඩුයි. එයාට ඕන අර සීක්‍රට් ලයිෆ් එකක් තියෙන්නේ. ඉතින් ඒකින්ද මම නම් හිතන්නේ ෂෙයා මාකට් එක ගත්තත් අර එයාගේ තියෙන කන්ට්‍රෝල් එක ඩොමිනන්ස් එක තියෙන ගොඩක් කට්ටිය දන්නා බිලීව් කරනවා. එයාට දැන් ඇත්තටම කතා කරන අඩුයි මේ දවස් මාකට් එක නෑ. මොකද ඒක වෙන මේ අර ඩිවිඩන්ඩ් දෙන්නේ නෑ. ඒකින්ද ඉස්සෙල්ලා ඩිවිඩන්ඩ් කොහොමද දුන්නේ නැහැ. සහ දැන් නම් අර මොකද එයා
එක රෙගුලේෂන්ස් ඉන්න මම දැන් ඉස්සර එයාගේ නම හැමතැනම හැම වෙලේම කතා කරනවා. මොකද ෂෙයාර් එක අප් වෙනවා ඩවුන් වෙනවා ඒක ලොකු කන්ට්‍රෝල් එකක් තියෙනවා ඉතින් මම දැන් එයා ඉන්වෝල්ව් නැද්ද කියලා මම දන්නේ නැහැ. ඒත් ඉස්සර නිතරම එයාගේ නම තමයි කතා කරන්නේ අපි මම ෂෙයාර් මාකට් ආපු කාලේ මම එයාගේ නම තමයි කට්ටිය කතා කරන්නේ. දැන් එච්චර ලොකුවට කතා කරන්නේ ෂෙයාර් මාකට් එක විතරනේ. මොකද එයාගේ ඇක්විසිෂන් ගොඩක් ඒවා මේ දවස්වල යන අඩුයි. මාකට් එක ගොඩක් ගියත් එයා ගොඩක් ඉස්සෙල්ලාම ෆෝකස් කරේ මම දැකලා තියෙන දෙයක් එයාගේ ඉන්වෙස්ට්මන්ට් ආම් එකේ තියෙනවා අර කෝ ෆන්ඩමෙන්ටල් එක. ඒ කියන්නේ අර කොහේ හරි ඇසෙට් එක ඩිස්ට්‍රෙස් වුණා මිනිස්සු දැන් සමහරලා තියෙනවා අපිට එකපාරට සල්ලි වෙන අවස්ථා තියෙනවා. අපි අසරණ මිනිස්සු අසරණ වෙන අවස්ථා. ඒ වගේ ඒක ඕනම මිනිස්සුන්ට නෙවෙයි. අර ලොකු සල්ලිකාරයට ඒ වගේ ප්‍රශ්නයක් ආවම ලොකු ඇසෙට් එකක් ඒ ඩිස්ට්‍රෙස් වුණා. ඒ කෑෂ් ෆ්ලෝ මැනේජ්මන්ට් වල මොකක් හරි ප්‍රශ්නයක් වුණාම අර එයා බැංක්ස් වලින් ණය අරන් ඉක්මනට ඒක ගන්නවා. ඒක තමයි එයාගේ තියෙන ලොකුම දේ. ඒ කියන්නේ ඒක තමයි යා මෙච්චර කාල මම හිතන්නේ එයාගේ ඉන්වෙස්ට්මන්ට් ආම් එකෙන් කරන්නේ කියන්නේ. කොහේ හරි ඇසෙට් එක ඩිස්ට්‍රෙස් වුණාම ඒක වැලියු එක අන්ලොක් කරන්න පුළුවන් ඉස්සරහට එයා එහෙම ලොකු වැලියු එකක් තියෙන ඇසෙට්ස් ගන්න එක තමයි එයාගේ ලොකුම දේ මම හිතන්නේ. ඒක එයා දිනන හොඳට ෆලෝ කරලා තියෙනවා. ඒ වගේම තමයි දැන් ඉෂාර කිව්වහම ධම්මික සහ ඉෂාර කියන්නේ රේස් එකේ 1 2 හැමදාම ඉස්සරහින් ඉන්න දෙන්නේ. මේකේ සාමාන්‍යයෙන් දැන් ඉෂාර ගැන අපි වැඩිපුර කතා කරන නිසා ඉෂාරගේ ගොඩක් බිස්නස් වල අපිට ලංකාවෙන් එළියේ ගොඩක් එයා නෙට්වර්ක් එක හදලා තියෙනවා. මේ ගැන කතා කරමු. ඔව් ඇත්තටම දැන් ශාරණානායකකාර මහත්මයාගේ ඔහුට ආවේනික ස්ට්‍රැටජිස් කීපයක් තියෙනවා. දැන් ඔය මම පොඩ්ඩක් අර කලින් දෙයට පොඩ්ඩක් ඇඩ් කරන්නම් ලිනුක කිව්ව දෙයට දෙයක්. අපි දැන් ඔහු වැඩිය එලියට එක්ස්පෝස් වෙන්නේ නැහැ කියන එක සමහරට ඒකත් ඔහුගේ ස්ට්‍රැටජි එකක් වෙන්න පුළුවන්. මොකද කෙනෙක් කතා කරන එක කෙනෙක් එලියට ඇවිල්ලා එක්ස්පෝස් වෙලා වැඩ කරන විදිහත් එක්ක තවත් කෙනෙක්ට පුළුවන් ඔහු මොන වගේ කෙනෙක්ද ඔහු ගැන ඇනලයිස් කරන්න පුළුවන්. අපි දැක්කා දැන් අපි පොඩ්ඩක් අර අපේ යුද්ධ කාලයක් තිබුණානේ. ඒ කාලේ අපේ හමුදාව ඉන්දියා ප්‍රභාකරන්ගේ චරිතය يعني එයා කොහොම කෙනෙක්ද කියලා ඇනලයිස් කරනවා. එයාගේ ක්‍රියාවෙන් එයා කතා කරන විදිහෙන් වැඩ කරන විදිහෙන්. ඉතින් ඒ වගේ අර ඕන කෙනෙක් ගැන ඇනලයිස් කරන්න පහසු වෙනවා කියන්නේ සමහරට එයාට දිගු ගමනක් යන්න බාධාවක් වෙන්න පුළුවන්. ඒ නිසා ඒකත් විචාරණානායකකාර මහත්මයාගේ ස්ට්‍රැටජි එකක් තමයි ඔහු එච්චර තව කෙනෙක්ට ඇනලයිස් කරන්න පහසු විදිහට ඔහු ඇසිරෙන්නේ නැහැ. අපිට කියන්නේ ඔහුගේ ක්‍රියාවෙන් ඔහුගේ බිස්නස් වලින්ම අපිට සිද්ධ වෙලා තියෙන ඔහු ඇනලයිස් කරන්න. ටික අසීරු කාර්යයක්. ඒකත් ඔහුගේ ස්ට්‍රැටජි එකක් වෙන්න පුළුවන්. අනිත් දේ තමයි මේ ඔහුගේ ව්‍යාපාර ජාලය ලංකාවෙන් එළියට යන එකත් ඒක ස්ට්‍රැටජි එකක්. මොකද දැන් ඔහු යම් ව්‍යාපාරයක් යම්කිසි බිස්නස් මොඩල් එකක් තුලින් යම්කිසි මාකට් එකක් මැචුව් වෙනකොට මේ මාකට් එක සම්පූර්ණයෙන්ම ඔහු අත්පත් කරගත්තට පස්සේ ඔහු බලනවා එතනින් එහාට අර අන්ටැප් මාකට් කොහොමද ඕපන් කරගන්නේ කියලා. ඒ තුලින් තමයි ඔහු ඇත්තටම දැන් මේ වන විට රටවල් 27කට ආසන්න ප්‍රමාණයකට ඔහුගේ ව්‍යාපාර ජාලය විහිදලා තියෙනවා. ප්‍රධාන වශයෙන් මේ LOLC ෆයිනෑන්ස් කියන මේ වෙළඳ ඒ සන්නාමයේ යටතේ බොහෝමයක් අප්‍රිකානු රටවල් ආසියානු රටවල් මේ කාම්බෝජියාව ඒ අසිත රටවල් ආසියානු රටවල් එතනින් එහාට අප්‍රිකානු රටවල් ටැන්සානියාව විශාල ප්‍රමාණයක. ඉතින් ඒ රටවල් වල ගිහිල්ලා මේ LOLC මේ වගේ බ්‍රාන්චස් ඕපන් කරලා ඒ තුලින් අර දැන් ලංකාව කියන එක කුඩා රටක් ඒ සීමිත ජනගහනයක් ඉන්නේ. ඉතින් එතනින් එහාට වුන් අර නව වෙළඳ පොළවල් වලට ගිහිල්ලා තියෙනවා. ඒ තුලින් තමයි ඇත්තටම මේ මෙතරම් ප්‍රමාණයේ ඔකට 1.9 බිලියන් නෙට්වර්ක් එකක් කියන්නේ ඇත්තටම සැලකිය යුතු විදිහට ලංකාව වගේ රටක පුද්ගලයෙක්ට ඒක ලොකු ප්‍රමාණයක්. ඉතින් ඔහුගේ අර ඒ තියෙන ලංකාවෙන් එළියට අර දැනට ටච් වෙලා නැති මාකට් ටච් කරගෙන ගිහිල්ලා ඒ ව්‍යාපාර තවදුරටත් ලිවරේජ් කරලා එතනින් එහාට ඒ එක්ස්පෑන්ෂන්ස් වලට යන්නේ. මොකද ඒක ඇත්තටම රිස්ක් එකක් වෙන්න පුළුවන්. මොකද දැන් විශේෂයෙන් ෆයිනෑන්ස් ඉන්ඩස්ට්‍රි කියන ගොඩක් සෙන්සිටිව් ඉන්ඩස්ට්‍රි එකක්. ඉතින් ඒක තවත් රටකට යද්දි ලොකු ඇනලිසිස් එකක් කරන්න ඕනේ. මොකද ඒ රටේ තියෙන දැන් අප්‍රිකානු රටවල් කියන්නේ ගොඩක් සමහර විට එච්චර ලොකු ධනවත් රටවල් නෙමෙයි. ඉතින් ඒ වගේ රටවලට ගිහිල්ලා මේ වගේ ෆයිනෑන්ස් බිස්නස් එකට යනවා කියන්නේ ලොකු රිස්ක් එකක්. නමුත් ඔහු බය නැතුව ඒ රිස්ක් එක අරන් තියෙනවා. මට ඒක ලොකු ඒකටත් ඔය අපි කියන්නේ රිසර්ච් එක ගොඩක් වැදගත් වෙන්නේ නැති සහ ඔහුගේ ටීම් එක. ඒ ශක්තියින් එක්ක තමයි ඔහු බය නැතුව ගිහිල්ලා ඒ තියෙන චැලෙන්ජස් අරගෙන ගිහිල්ලා ඒ රිස්ක් එක අරගෙන ඉස්සරහට ගියපු නිසා රටින් එළියට ගියපු නිසා ගොඩක් අය ඇත්තටම අපි ව්‍යාපාරයක් අපේ ව්‍යාපාරිකයන්ට මෙතනින් ගන්න පුළුවන් හොඳ පොයින්ට් එකක් තියෙනවා. මොකද අපි ව්‍යාපාරයක් පටන් ගත්තට පස්සේ අපි ලංකාව විතරයි ටාගට් කරන්නේ. එතනින් එහාට අපි හිතන්නේ නැහැ. මොකද අපි එතනින් මේ රාමුවෙන් එළියට යන්න බයක් තියෙනවා. සහ අර රිස්ක් එක ගන්න බයක් තියෙනවා. නමුත් මොහු මෙතෙන්දි කරලා පෙන්නලා තියෙනවා ලංකාවේ කෙනෙක්ට වුණත් රටවල් 27ක් කියන්නේ ලෝකේ සම්පූර්ණ රටවල් වලින් සැලකිය යුතු ප්‍රමාණයක්. සමහර 10%ක් විතර. ඉතින් එතකොට ලොකු සැලකිය යුතු පංගුවක්. ඉතින් අර ඒ තරම් පිහිදීමක් ඔහු කළා තියෙනවා. ඒ ප්‍රධාන වශයෙන්ම පේන්න තියෙන්නේ ඔහුගේ තියෙන රිසර්ච් එක සහ ඔහු රිස්ක් එක ගන්න බය වෙලා නැහැ. සහ ඔහු
කැමති ඔහු කැමති මේක මේවා ග්‍රෝ කරගෙන ඉස්සරහට යන්න සහ චැලෙන්ජස් එකින් එක පාස් කරගෙන ඔහුගේ ව්‍යාපාර තවදුරටත් ලොකු ජනගහනයක් ලොකු තැනකට වර්ධනය කරගන්න. ඉතින් අන්න ඒ දේවල් නිසා තමයි මම හිතන්නේ ගොඩක් දුරට එතනින් එහාට ගියාට පස්සේ අපි තව ඩීටේල් කතා කරන්න පුළුවන්. තව ඉන්ඩස්ට්‍රීස් වලට ඔහු පසු කාලීනව තවත් ආවා. ප්ලාන්ටේෂන් වගේ ඉන්ඩස්ට්‍රීස් වලට. ඉතින්දිත් අපි දැක්ක දැන් ඇත්තටම මේ බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් ගත්තට පස්සේ මේ නම කියලා කතා කරේ ඇත්තටම අපි ව්‍යාපාරිකයෙක් ගැන කතා කරනකොට ඔහුගේ ප්‍රධාන ව්‍යාපාරික නමක් කියන්නේ නැතුව කතා කරන්න බෑ ඇත්තටම. ඉතින් අර ඒ වගේ ව්‍යාපාරවල අපි දැක්ක ලෝකේ තියෙන කෙන්යාව වගේ රටවල් වල ලිප්ටන් වගේ කම්පනි නැත්නම් ෆින්ලේ වගේ කම්පනි ලොකු තේ නිෂ්පාදනයක් ලෝකයට වැඩිම වශයෙන් තේ නිෂ්පාදනය කරන ඒ සමාගම්. ඔහු ඒ වගේ කොටස් මිලදීගෙන ඒ සමාගම් වල තියෙන සම්පූර්ණ ඔපරේෂනල් ඒ අයිතිය මිලදීගෙන ඒ කන්ට්‍රෝල් එක මිලදීගෙන ඒ තුලින් දැන් මේ වන විට ලෝකයේ ඉන්න ප්‍රධානම තේ සැපයුම් කරුවෙක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් අර ඒ දේවල් හැමදේම මේ රිස්ක් එක ගන්න බය වෙලා නැහැ ඔහු සහ ඒ තුල දැන් එක ශේෂ්ත්‍රයකට ඔහු ආවට පස්සේ ඔහු ඒකෙන් පරතරට යන්න බලනවා. මොකද ඔහු මුලින් ඔහුගේ තිබුණේ ලංකාව තුල ලංකාවේ කොටස් වෙළඳපොළ හරහා සහ ඒ දේවල් වලින් තමයි ඔහු ප්ලාන්ටේෂන් ඉන්ඩස්ට්‍රි එකේ ඉඳියේ. නමුත් ඔහු එතනින් නැවතුන්නේ ලංකාවේ ඔහු ප්ලාන්ටේෂන් ඉන්ඩස්ට්‍රි එකේ විශේෂයෙන් ටී කියන එක තමයි ඔහුගේ ටාගට් එක ફોකස් එක තිබුණේ. ඉතින් ඒ දේවල් වලින් ලංකාවේ යන්න පුළුවන් ඉහළ තැනකට ඔහු ඇවිල්ලා තියෙනවා. එතනින් පස්සේ තමයි ඔහු බැලුවේ තවත් කොහෙද ලංකාවට පස්සේ අපි දන්නවා චීනය ඔය කෙන්යාව වගේ තමයි විශාල වශයෙන් තේ නිෂ්පාදනය කරන්නේ. ඉතින් ඔහු ඉන් පස්සේ ලංකාවෙන් එළියට ගිහිල්ලා මේ කෙන්යාව වගේ රටක තියෙන විශාලම තේ වතු ප්‍රමාණය ඔහුට ඒකේ හිමිකාරීත්වය ඔහු ගත්තා. ඒ තුලින් ඔහු පෙන්වලා තියෙනවා ඉතින් ඔහු අර කියන්නේ අන්ටැප් මාකට් ඒ දේවල් තුලින් ගිහිල්ලා රිස්ක් එක අරගෙන ඒ වගේ වටිනාකම නිසා දැන් ලංකාවට අතර මේ තුලින් ලොකු දෙයක් ඇවිල්ලා තියෙනවා. දැන් ඒ වක්‍රාකාරයෙන් බලනකොට ලංකාව දැන් ලෝකේ ප්‍රධාන තේ සැපයුම් කරුවෙක් බවට පත් වෙලා තියෙන වක්‍රාකාරයෙන්. මේ ඇක්වයර් කිරීම හේතුවෙන්. ඉතින් මේ දේවල් තමයි අපේ ව්‍යාපාරිකයන්ටත් මේ වගේ ඉතින් ලොකු දේවල් ටිකක් තියෙනවා ගන්න. කියන්නේ ඉස්සරහට යන්න, කියන්නේ growth එක ගන්න, risk එක ගන්න, බය නැතුව කරන එක මේ විශාල නායකකාර මහත්මයාගෙන් ගොඩක් දුරටම අපේ ව්‍යාපාරිකයන්ට මේකෙන් ගන්න ලොකු දේවල් ටිකක් තියෙනවා. ඔව්. ඒ වගේම තමයි දැන් ලිනුක මේ වෙද්දි ස්ටොක් මාකට් එකේ විශාල නායකකාර ගැන අපි කලින් කතා කරා ඔය විවිධ අවස්ථාවන් වල නම ගොඩක් කතා කරනවා කියලා. ස්ටොක් මාකට් එකේ ඉෂාර නානායකකාරගේ ඉන්වෙස්ට්මන්ට් ස්ට්‍රැටජි මොන විදිහටද අපිට හඳුනා ගන්න පුළුවන්? ඒ කියන්නේ මම ගොඩක්ම දකින්න දේ තමයි යාගේ අර තියෙන සරලකුත් කුණු කොල්ලට ගන්නවා කියන්නේ. ඒ කියන්නේ මොකක් හරි ඇසට් එකක් ඩිස්ට්‍රස් ඒ කියන්නේ ඒක මොකක් හරි ඇසට් එක ප්‍රශ්නයක් වුණාම ඒ කියන්නේ අනිත් කට්ටිය විශ්වාස කරන්න හිතනවා මේක වටිනවා කියලා සහ ලොකු ප්‍රයිස් ඩොප් වෙන එක කාරවස්. සරලකුත් HM වෙන්ගොඩ යාගේ කරා. ඒ කියන්නේ ඒක 100 300 විතර යන ගත්තා. යා ලොකු කොන්ටෙක් ගත්තා. මොකද ලංකා බැංකින් ඇසට් ඒ ප්‍රශ්න ආවට පස්සේ එයාගේ ප්‍රධාන දේ තමයි කියන්නේ. එයා නිතරම කරලා තින්නේ අන්ඩර් වැලියු වුණාම අරන් ඕවර් වැලියු වෙනකම් විකුණන සමහර දේවල් අරන් යන්න බෑ. නමුත් ෆෙයාර් වැලියු එක හරි එයාට අවශ්‍ය වැලියු එක අන්ලොක් කරගන්න. මොකද එයාගේ කොහොමද බැලුවොත් එයා බිලියන 10ක් දාලා බිලියන 40ක් වුණාට පස්සේ ආසන්ෂ මම කියන්නේ මේ ඕන මගේ සරල කෑෂ් එකෙන් ගත්තොත් බිලියන 10ක් දාලා බිලියන 40ක් වුණාට පස්සේ ඒක ලොකු ගාණක්. එතනින් හරියට තව ගොඩාක් ග්‍රෝ වෙන්න පුළුවන්. ඒතර එයා බලන්නේ එයාට තියෙන ප්‍රීමියම් ඔපචුනිටි ගන්න. ඒතර එයා හැම වෙලාවෙම වැලියු කරන් අන්ලොක් කරනවා. දැන් සරලව අපි එක විදිහට ස්ට්‍රැටජිස් තියෙනවා. සරලව කිව්වොත් කම්පැනි කරන් ඒ කම්පැනි ෂෙයාර්ස් ස්ප්ලිට් කරන එක. කියන්නේ ඒ වගේ ස්ප්ලිට් කරාම වැලියු වැඩි වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් ඉතින්. ඒ වගේ එක විදිහට තමන්ට තියෙන ප්‍රීමියම් සොලියුෂන් එක යූස් කරනවා ඉතින්. ඒක මේන් දේ ප්‍රොෆිට් ග්‍රෝ කරන එක සහ බිස්නස් සයිකල්ස් ගැන අවබෝධය තියෙන එක. සමහර බිස්නස් වල හොඳ කාලේ කොහොමද හැම බිස්නස් එකම නරක හොඳ කාලේ නරක කාලේ නැත. හොඳ කාලේ හොඳටම පර්ෆෝම් කරන එකයි නරක කාලේ රැඳින්න එකයි ඒක තමයි කරන්නේ. දැන් ඔය ගොඩක් බිස්නස් වල දැන් ඇත්තම කතාව බිස්නස් එක වෙන්නේ මාකට් ෂෙයාර් කියන්නේ තමන්ට මාකට් ෂෙයාර් එක උපරිම ගන්න එක. ඒතර එතනට ඒගොල්ලෝ කරන දේ තමයි ඉතින් අර හොඳ කාලේ හොඳට පර්ෆෝම් කරලා ඒ සල්ලි ඉතුරු කරගෙන නරක කාලෙදී තමන් ටිකක් තමන්මුත් ලොස් කරන එක පොඩි වැඩි කරන ඒ සරලව ඒම තමයි පැහැදිලි කරන්න අනිත් කට ලොස් එක උපරිම වැඩි කරන එක. ඒ ලොස් කියන එක සාපේක්ෂයි ලොස් කියන එක තමන් ලොස් තමයි. දැන් මම ලොස් කරන එක දැන් ලොස් වුණාට අනිත් කට ලොස් නැතිම කරලා දාන එක. ඒතර තමන්මුත් ලොස් එක කරගන්න. දැන් තමන්ට කොස්ට් එක සමහරට රුපියල් 300. තමන් විකුණන එක රුපියල් 270ට. ඒතර එයා කම්පියුටර් කොස්ට් එක සමහර 320ක් විතර නා. එයා විකුණන්නේ යාට විකුණන්නේ අඩුවට නේ. තමන් අඩු කරාම මාකට් කන්ට්‍රෝල් විදිහට තමන්ට මාකට් ෂෙයාර් වැඩි නම් තමන් අඩු කරාම අරයට අඩු කරන්න වෙනවා. ඒතර ඒක තමමුත් ලොස් එකක් දරා ගන්නවා. නමුත් අරගොල්ලෝට ඊට ලොස් එකක්. ඒක කම්පියුටර් එකකින් අයින් වෙනවා. කම්පියුටර් අයින් වෙනවා කියන්නේ කම්පියුටර් කම්පැනි ලොස් වෙන කම්පැනි ඒ කම්පැනි වල අඩු වෙනවා. ඒකත් එක්ක අර කම්පැනිත් එක්ක අක්වයර් කරනවා. ඒ වගේ දේවල් තමයි කරලා දෙන්නේ. රොකෆෙලර් ගත්තත් ඕක තමයි කරන්නේ. ඒ වගේ අර ලෝක සීක්‍රට්ස් තියෙනවා
බිස්නස් වල කරන ඒ සීක්‍රට්ම ෆලෝ කරන එක තමයි ඒ කියන්නේ ඒක හැමෝටම යූස් කරන්න බැහැ මම මොකද දැන් ඉෂාරගේ ලොකු මිස්ටර් අපි කියන වගේ මම දකින්න විදිහට අර හොඳ ලොකු වටින කම්පැනිස් නැත්නම් වටින ඔපචුනිටි එක ඕනම කම්පැනි තමන්ට ඒක අන්ලොක් කරන්න වැලියු එක මොකද ඒකට බිලියන ගණන් කියන විතර යාට විතර ඒක කරන්න පුළුවන් ඒ ගොඩක් කරලා එහෙම අසහ යා ඩිවිඩන්ඩ් දෙන්නෙම නැහැ හැමදාම earnings group එකේ තියාගන්න groups එක ඇතුලේ circulate කරන ඉතින් ඒතකොට group එක ගත්තත් එක එක transactions වලින් shares උත් එක එක විදිහට ඒ කියන්නේ shares වල තියෙන quantities තමයි group වල වෙනස් කරනවා ඒ කියන්නේ ඒතකොට ඒ වගේ internal transactions මොනවද කරන ඒ හැමදේම කරන්නේ එයාලා තියෙන cash flow manage කරගන්න. ඒ cash flow management එක සහ අර ලොකු cash dividend දෙන්නද තියෙන cash එක හරහා යාට opportunity එකක් දෙනවා. තව අර ප්‍රශ්නයක් වුණාම opportunity කාඩ පස්සේ acquire කරනවා. ඒක වෙන්නේ මෙහෙම දැන්. ඔක ජැක්මයි පොඩ්කාස්ට් එකෙන් දැන් ජැක්ම කියන්නේ Tamanට company දැන් ඒ වගේ ස්ටාර්ට් අප් පටන් ගන්න ඉන්වෙස්ට්මන්ට් වෙනවනේ. ඒතර ඉන්වෙස්ට්මන්ට් එක සමහරට ඒ අවස්ථාවේ අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් අනාගතයේදී අවශ්‍ය වෙනවා. ඒතර අද අපිට පේනවනේ මේක දැන් ඇත්තටම අවශ්‍ය නැහැ. නමුත් අනාගතේ මේක අවශ්‍ය වෙනවා. අවශ්‍ය වෙලාවට ඇත්තටම ගන්න බෑ. අද අවශ්‍ය වෙලාවට ඒ සල්ලි එන්නේ නැහැ. ගන්න කවුරුත් නැහැ. ඒතර අද අරන් එක තියාගෙන ඉඳී තමයි හොඳම දේ. ඒතර එයාගේ තියෙන අර සල්ලි ඩිවිඩන්ඩ් එක එයාගේ ඒ තුල තියාගෙන sorry earnings එයාගේ තියාගෙන ඩිවිඩන්ඩ් එක ඉෂුව කරන්නේ නැතුව අර තමන්ට අවශ්‍ය වුණ අවශ්‍ය වෙලාද ඒ සමහර ඒ ඩිවිඩන්ඩ් ඒක earnings කරලා ඒ earnings group එකට තියාගෙන ඒ earnings group එකට තියාගන්න එක සමහර ඒ වෙලාවට reinvest කරන්න හොඳ opportunity නැති වෙන්න පුළුවන්. අපි කවදාද හොඳ opportunity කරනවා නේ. ඒතර සල්ලි ඒතොල ඒක හොඳම opportunity ආවම ඒ opportunity seize කරනවා. ඒ වගේ දේවල් තමයි එතන තියෙන්නේ. අර ඒක තමන්ටත් ඉගෙනන්න පුළුවන්. තමන් දැන් සල්ලි දිනවා තව සල්ලි පුළුවන් තරම් වැඩි කරගෙන ඒක හොඳම මාකට් ක්‍රෑෂ් එක ඉන්වෙස්ට් කරන. ඒ වගේ මාකට් ක්‍රෑෂ් එක හොඳ කම්පැනි එකක ඉන්වෙස්ට් කරනවා. ඔන්න ඔය වගේ දේවල් තමයි උතන වෙන්නේ. මම ඒකට පොඩි දෙයක් ඇඩ් කරන්නම් මේ ඇතරම මේ අර මේ ඩිවිඩන්ඩ්ස් දෙන්නේ නැති එකට එතන ඇතරම මේ කියන්නේ ඒ ඩිවිඩන්ඩ්ස් දෙන්නේ නැතිවීම තුලින් අර ඒ කෑෂ් රිටර්න් earnings විදිහට එකතු වීමක් වෙනවනේ. ඒකට ඒකත් එක්ක අර ලිනුක කිව්වා වගේ දැන් ඕන වෙලාවක අවශ්‍ය මොකරි ඔපචුනිටි එකක් දැක්ක ගමන් ඒක grab කරගන්න පුළුවන් අර බයින් පවර් එක තියෙනවා. ඉතින් ඒ තුලින් තමයි සමහර අයට අපි personally invest කරනකොට ඒක අපිට ගන්න පුළුවන් තැනක් තියෙන පොයින්ට් එකක් එතන. මොකද අපි හැම වෙලාවෙම බලන්නේ අපේ බයින් පවර් එක මොකක් හෝ කම්පැනි එකට ඉන්වෙස්ට් කරලා තියන්න. නමුත් ඒක බයින් පවර් එකට තියෙනකොට අපිට අවශ්‍ය වෙලාවකදී මොකක් හරි බාගෙන් අවස්ථාවක් දැක්කොත් අපිට ඒකට යන්න පුළුවන් chance එක තියෙනවා. දැන් අපි දැක්ක ඉෂාරනායකකර මහත්මයාගේ සමාගම් තුලින් අපි මේ ළඟ පහුගිය කාල සීමාව වෙච්ච acquisition බලනකොට ඒ දේවල් වල ගොඩක් බාගෙන් purchase gain එකක් ඇවිල්ලා තියෙනවා. හැම acquisition එකෙම ඇවිල්ලා තියෙනවා. ඒ වෙලා තියෙන්නේ ඔහුට අර අවශ්‍ය දේදී අර බාගෙන් ප්‍රයිස් එකට පර්චේස් කරගන්න පුළුවන් කෑෂ් තිබිලා තියෙනවා. ඒක අර ඩිවිඩන්ඩ් නොදීම පැත්තෙන් ওই කෑෂ් ප්‍රමාණය රිටර්න් වෙලා ඒ කම්පැනි එක ඇතුලේ තිබිලා තියෙනවා. ඉතින් ඒ තුලින් තමයි අර ඉක්මනට ඒ අවස්ථාව ආපු සැනින් ඒ අවස්ථාව ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඒකත් ඇත්තටම මෙතරම් සාර්ථකත්වයට මම හිතන්නේ ඒකත් ඒක ස්ට්‍රැටජි එකක් වෙන්න පුළුවන්. නමුත් ඒක ෂෙයා හෝල්ඩර්ස්ලාගේ පැත්තෙන් යම් ඍණාත්මක තත්ත්වයක් ෂෙයා හෝල්ඩර්ස්ලාගේ මයින්ඩ් එකේ තියෙනවා. මොකද ෂෙයා හෝල්ඩර්ස්ලා කැමති ඇත්තටම කැපිටල් ගේන් එක වගේම ලාභාංශයකුත් ලබන්න. නමුත් ඒක සමහරට කැපිටල් ගේන් එක සමහර ආයතනවල එන්න පුළුවන් අර කියන්නේ ඒ කම්පැනි එකේ එක්ස්පැන්ෂන්ස් යනකොට ඒ කම්පැනි එකේ ඒක වැලියුස් වැඩි වෙනවා. කම්පැනි එකේ net asset values වැඩි වෙනවා. ඒකට earnings වැඩි වෙනවා. එතකොට තව revenue කියන්නේ අලුතෙන් සමාගම් මිලදී ගන්න ඉතින් ඒ වගේ revenue වැඩි වෙනවා. ඉතින් මේ දේවල් එක්ක කැපිටල් ගේන් එක පැත්තෙන් අර ගේන් එක එන්න පුළුවන්. මොකද ඇත්තටම කම්පැනි එකක් ඩිවිඩන්ඩ් එකක් ඉෂුව කරනකොට ඇත්තටම කම්පැනි එකට එක්ස්පැන්ෂන්ස් වලට යන්න තියෙන chance එක එතන යම්කිසි අවහිර වීමක් වෙනවා. ඉතින් ඩිවිඩන්ඩ් ඉෂුව කරන්නේ නැහැ කියන්නේ ඇති වෙනකන් එක්ස්පැන්ෂන්ස් වලට යන්න පුළුවන්. මේ වගේ ඇක්විසිෂන්ස් වලට යන්න පුළුවන්. ඒ දේවල් තුලින් අපිට කැපිටල් ගේන් එක පැත්තෙන් දකින්න පුළුවන්. නමුත් සමහර සමාගම් තියෙන්න පුළුවන් මාකට් එකේ අර ලික්විඩිටි ගැටලු නිසා ලික්විඩිටි එක වැඩිකම නිසා සමහර වෙලාවට ලොකු මූවමන්ට්ස් මාකට් එකේ දකින්න නැහැ. එහෙම දේවල් තියෙන්න පුළුවන්. නමුත් බහුතරයක් සමාගම් වල ඇත්තටම අර කැපිටල් ගේන් එක තුලින් හොඳ කැපිටල් ගේන්ස් ලබා ගන්න පුළුවන් සහ කැපිටල් ගේන් ලැබිලා තියෙනවා කියන එක අපිට මාකට් එකේ පහුගිය හිස්ටරි එකත් එක්ක අපිට දකින්න පුළුවන්. සහ මම හිතන්නේ මම ඉෂාරානකාරගේ දැකපු ලොකුම දෙයක් තියෙනවා කියන්නේ. එතන තියෙන ලේසර් ෆෝකස් කියලා මම කියන්නේ එයා දන්නවා එයාට අවශ්‍ය කවුද අවශ්‍ය නැති කවුද කියලා. දැන් සරලව කිව්වොත් එයාගේ එම්ප්ලොයිස් වලට එයා තමයි ලංකාවේ මම දන්න විදිහට ලොකුම එයා කියන්නේ මීඩියා වල කතා කරන්නේ නේ ලංකාවේ වැඩිම පේමන්ට් විදිහට ගන්න එම්ප්ලොයිස් වැඩිම ඉන්නේ එයා මම දන්න විදිහට. සහ එම්ප්ලොයිස් වලට වැඩිම පේ කරනවා. ඒක මොකද එම්ප්ලොයිස් තමයි බෑක්බෝන් එක. දැන් ඔතන ප්‍රශ්නේ ෂෙයා හෝල්ඩර්ස්ලා ගන්න ඉතින් ඇත්තටම ඉතින් ෂෙයා හෝල්ඩර්ස්ලා කොහොමද එයාට ඒක දන්නේ නැහැ නේ. මොකද ෂෙයා හෝල්ඩර්ස් ඉඳත් එක යාට මොකද යාගේ කම්පැනි කොහොමද යාට සිරනොත් තියෙනවනේ 10ක විතර එළි තියෙන්නේ ලොකු කම්පැනිස් ඒතර ෂෙයා හෝල්ඩර් මොකද යාට දන්නේ නැහැ. මොකද හැමෝම ගැන නැත්තම හිතන බෑ බිස්නස් කරද්දී. ඒක තමයි යාද මේන් පොයින්ට්. මොකද එම්ප්ලොයිස් නැතුව යාට දුවන්න බෑනේ.
එම්පලොයිස්ලට හොඳටම සලකන සහ එයා කම්පැනි බෝනස් කියන්නේ කම්පැනි එම්පලොයිස්ලා බෝනස් ගන්න කම්පැනි ප්‍රොෆිට් තියෙනවා බෝනස් දෙන්න ප්‍රොෆිට් එක නේ අර ඉන්සෙන්ටිව් එක දෙන්නේ තමන්ට යාට දුන්නොත් තමයි එයා දෙන්නේ දැන් යාට සරලව කෝටි 10ක් හම්බ කරලා දුන්නොත් කෝටි 10 දුන්නට ඕනේ නේ ඒ කන්සෙප්ට් තමයි යූස් කරන්නේ අර කමිෂන් බේස් කියන එක. ඒ කියන්නේ ඉන්සෙන්ටිව් වැඩි තමන්ට ලැබෙන ඉන්සෙන්ටිව් වැඩි කරද්දී ඒකේ පෝෂන් එක දෙනවා. පොඩි පෝෂන් එක. ඕක යා හොඳටම කරන එක. ඒක තමයි යාගේ රහස ඉතින්. මොකද ඉෂාරගේ ඉතින් එම්ප්ලොයිස්ලා යාට පට්ට ආදරේ. මොකද යා එම්ප්ලොයිස්ලා හොඳට කියනවා. මොකද ඔය කපිල ජාවර්ධන කියලා CEO මන් දන්නේ යාට ගෙව පේමන්ට් එයා හයර් කරලා සිටි බැංකුවේ ඉඳලා තියෙන්නේ. එයාව හයර් කරන්න දුන්න පේමන්ට් එක මම හිතන්නේ ලංකාවේ කෝපරේට් හිස්ටරි එකේ දුන්න ලොකුම පේමන්ට් එකක්. ඒ වගේ හොඳ මිනිස්සු යාට ලං කරගත්තා. ඉතින් ඒක තමයි කියන්නේ. අර එයාට මේන්ලි සෙග්මන්ට්ස් තුනක් තියෙනවා. එයාගේ ෂෙයා හෝල්ඩර්ස්ලා, එයාගේ එම්ප්ලොයිස්ලා, අනිත් එක එයාගේ බිස්නස් කස්ටමර්ස්ලා. ඔකේ එයා වැඩිම ෆෝකස් කරන එම්ප්ලොයිස්ලා. මොකද එම්ප්ලොයිස්ලා හොඳට කරොත් එම්ප්ලොයිස්ලා කස්ටමර්ස්ලා ප්‍රොඩක්ට් සෙල් කරනවා. ෂෙයා හෝල්ඩර්ස්ලා වෙන ෂෙයා හෝල්ඩර්ලා ලොකු අසන්න ඇත්තම වෙලා ඇති ඔය කියන විදිහට. කියන්නේ අපිට ඒක ෆීල් වෙලා තියෙනවා. නමුත් ඒ ෂෙයා හෝල්ඩර්ස්ලාගෙන් ගන්න අසාධාරණ ගන්න සල්ලි වෙන රටවල කම්පැනි එක්ස්පෑන්ඩ් කරනවා. ඕක නැත්ත කතාව ඉතින්. ඒ ෂෙයා හෝල්ඩර්ස් තමන් සාධාරණ ගන්න සල්ලි වලින් වෙන රටවල කම්පැනි තමන් එක්ස්පෑන්ඩ් කරනවා. තමන්ගේ මේ රටේ ඉන්න ෂෙයා හෝල්ඩර්ට ප්‍රශ්න නැද්ද නැති කියන එක එයාගේ කොනේ යට දාන්න. ඒතර මේක හැමෝම ප්ලේ කරන ගේම් එක මේ මෙතන. කියන්නේ. ඒතර තමන්ට තියෙන දේ තමන් ඉෂාරට බැන බැන ඉඳලා වැඩක් නැහැ ඉතින්. මොකද තමන් ඉෂාරට බැන තමන් බාර බස් එකෙන් යන්නේ. ඒක තමන්ගේ අඩුපාඩුවන්නේ. තමන්ගේ මොඩකම තමන් තේරුම් ගන්න. හැමෝම ප්ලේ කරන ගේම් එක. ගේම් තියරි එකේදී හැමෝම හදන සල්ලි හදන. ඇත්තටම හැමෝම සල්ලි හදන්න පුළුවන්. හැබැයි ඒකේ තියෙන ලෙවල්ස් තියෙනනේ. ඒතර උඩම ලෙවල් එකට යන එක නාගේ දන්න තියරි දන්න සීක්‍රට් සහ එයාගේ ස්ට්‍රැටජිස් වෙනස්. ඒතර එයාගේ ස්ට්‍රැටජිස් අවබෝධ කරගෙන ඒ වගේ දේවල් වලින් තමන්ට ගැලපෙන්න නම් අයින් වෙන්න ඕනේ. එහෙම නැත්නම් බැන බැන ඉන්දියට වැඩක් නැහැ ඉතින්. මොකද අර තේරුම් ගන්න තමයි. මොකද එයාගේ ට්‍රස්ට් එයා ට්‍රස්ට් කරන කට්ටිය එයාට වටින කට්ටියට තමයි එයා දෙන්නේ. මොකද එයාට වටිනම දේ එම්ප්ලොයිස්. මොකද එයා හැමෝම ගැන කන්සිඩර් කරන්නේ නැහැ. මොකද හැමෝම ගැන කන්සිඩර් කරන්න බෑ සමහර බිස්නස් කරද්දී. හැබැයි එම්ප්ලොයිස්ලට එයා හොඳම සලකනවා. ඒක එයා කරනවා. ඒක තමයි ලොකුම එජ් එක. වගේම තමයි මේ ඉෂාරගේ ගොඩක් බිස්නස් ගියා නේද මේ මයික්‍රෝ ෆයිනෑන්ස් සෙක්ටර් එකට. ඔව්. ඒ ගැන කතා කරොත් මොනවද තියෙන්නේ? ඔව් ඇත්තටම දැන් ඒකත් මයික්‍රෝ ෆයිනෑන්ස් සෙක්ටර් එකට ආපු ගමන ඇත්තටම ඒකත් අපි දකින විදිහට ඒකත් ඔහුගේ ස්ට්‍රැටජි එකක්. මොකද දැන් අපි දන්නවා ඕනම දෙයක ඕනම ඉන්ඩස්ට්‍රි එකක ඕනම බිස්නස් එකක් දැන් අපිට පේන්නේ නැති ඔපචුනිටිස් අපි වටේ තියෙන පුළුවන් ගොඩක් දේවල්. නමුත් ඒක මුලින්ම ග්‍රැබ් කරගන්න කෙනා මුලින්ම ස්ටාර්ට් කරන අපි කියන්නේ දැන් අපිට අපේ ව්‍යාපාරිකයන්ට එතනින් ගන්න දෙයක් තියෙනවා. මොකද ඕනම දෙයක් ඉනිෂියේට් කියන්නේ මුලින්ම කරන කෙනා. අර ඒ කෙනාට ඇත්තටම අර ෆස්ට් මූවර් ඇඩ්වාන්ටේජ් එක එනවා පැහැදිලිවම. ඒක හරියට කරනවා නම්. ඉතින් ඒක මේ මයික්‍රෝ ෆයිනෑන්ස් කියන එක ලංකාවට ඇත්තටම මේ LOLC මේ ගෲප් එක හරහා තමයි ඇත්තටම වැඩි වශයෙන් හඳුන්වා දීමක් සිද්ධ වුනේ. ඉතින් ඒක ඇත්තටම මේ තැනකට එන්න මේ ආපු ගමන තුල ඇත්තටම මේ සංදිස්ථානයක් වෙන්න පුළුවන් මේකේ ආරම්භය. මයික්‍රෝ ෆයිනෑන්ස් සෙක්ටර් එකේ. ඉතින් මේකේ ඇත්තටම ඔහු හඳුනාගත්ත මයික්‍රෝ ෆයිනෑන්ස් මයික්‍රෝ ක්‍රෙඩිට් හරහා ලොකු පොටෙන්ෂල් එකක් ලොකු මාකට් එකක් තියෙනවා කියන එක ඔහු අයිඩෙන්ටිෆයි කරගත්තා. ඒ තුලින් ඒකට හරියන ප්ලෑන් එක හදලා ඔහු මයික්‍රෝ ෆයිනෑන්ස් සෙක්ටර් එකේ කියන්නේ මේ ඒ ෆයිනෑන්ස් කියන මයික්‍රෝ ෆයිනෑන්ස් එකේ ඇත්තටම ලංකාව තුළ ඔහු යන්න පුළුවන් පරිම ලෙවල් එකට ගියා. අද දැන් LOLC ෆයිනෑන්ස් මේ වෙනකොට මාකට් ලීඩර් බවට පත් වෙලා තියෙනවා. සා ඒ ශේෂ්ත්‍රයේ ඉහළම තැනට ගියා. නමුත් හරි මෙතෙන්දී එතනනොත් ඔහු නැවතුන්නේ නැහැ. අපි අර කලින් කතා කරා වගේ ඒක එළියට ගිහිල්ලා රටවල් විශාල ප්‍රමාණයක ඒත් මයික්‍රෝ ෆයිනෑන්ස්. මොකද මයික්‍රෝ ෆයිනෑන්ස් ඇත්තටම ඔහු කතරම් මේවා ගැන හිතනවද කියලා ගත්තොත් මයික්‍රෝ ෆයිනෑන්ස් වගේ දෙයක් ඇත්තටම දියුණු රටවල් අතර කරන්න අමාරුයි. මොකද ඒ රටවල් වල ටිකක් බිස්නස් යන්නේ සහ ඒ රටවල් වල බැංකින් ඉන්ඩස්ට්‍රි එක වෙනම ලෙවල් එකක තියෙන්නේ. බිස්නස් වෙනම ලෙවල් එකක තියෙන්නේ. ඉතින් ඒ රටවල් වල මයික්‍රෝ ෆයිනෑන්ස් කියන එක ප්‍රොමෝට් කරන්න අමාරුයි. නමුත් ඔහු ඒකට අප්‍රිකානු රටවල් නැත්නම් ආසියානු සමහර ආසියානු රටවල් පාවිච්චි කරා. ස්ට්‍රැටජි එක ප්‍රොමෝට් කරන්න. ඉතින් ඒ තුලින් ඔහුට ඒක සාර්ථක වෙන්න පුළුවන් වෙලා තියෙනවා. ඒක තමයි. මොකද දැන් ඔහු එක බිස්නස් එකකට ආවට පස්සේ එතනින් එහාට එක තැනකින් නැවතුන්නේ නැහැ. මේ මයික්‍රෝ ෆයිනෑන්ස් එක තවදුරටත් එතන ග්‍රෝ කරගෙන ගියා. ඉතින් ඒක ප්‍රධාන වශයෙන් මේ හේතුණා ඔහුගේ කියන්නේ මූලික ඔහු අනිත් තව මේ වෙනකොට ඔහු විශාල ප්‍රමාණයක ඉන්ඩස්ට්‍රි වල ඉඳියට. නමුත් ඔහුගේ මූල බීජය ඔහු ගොඩ නැගෙන්න පටන් ගත්තේ මේකෙන්. දැන් ඔහු ගැන කතා කරද්දී ඕන කෙනෙක්ට ඔහුගේ ආරම්භය ගැන කතා කරද්දී මේ මයික්‍රෝ ෆයිනෑන්ස් මයික්‍රෝ ක්‍රෙඩිට් කියන එක සහ මේ ෆයිනෑන්ස් බිස්නස් එක තුල තමයි ඔහු හැදුනේ වැඩුනේ. ඔහුගේ ආරම්භය ඇත්තටම සිද්ධ වුණේ. සහ ඔහු ඉක්මනින් කෙටි කාලීන වර්ධනයක් ආවේ. අපි දැක්ක දැන් මේ කියන්නේ මේ ගල්ෆ් නිවුස් කියන මේක එකට එන්න කලින් ඔහු කාලයක් ලංකාවේ පළවෙනි කෝටිපතිය විදිහට ඉඳියා.
ඒ කාලය වෙනකොට ඔහු කියන්නේ යම්කිසි සැලකිතු කෙටි කාලයකින් ඔහු මේ ෆයිනෑන්ස් සෙක්ටර් එකේ ලොකු දියුණුවක් ලැබුවා. මොකද මීට කලින් මීට ඉහළින් ඉඳපු ආයතන තිබුණා. ඒවා අභිබවා. සමහර ආයතන දැන් හොයන්නත් නැහැ. ඒ කියන්නේ ආයතන බංකොලොත් භාවයට පත් වෙලා තියෙනවා මේ ෆයිනෑන්ස් ෆීල්ඩ් එකේ ඉඳපු ආයතන. නමුත් මේ ආයතනය මේ වෙන විට සමහර බැංකුත් අභිබවා ගිහිල්ලා LOC ආයතනය ගත්තොත් බැංකුවකට එහා ගියපු ලෙවල් එකට දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ස්ට්‍රැටජිස් කෙනෙක් දකින්න කලින් මුලින්ම ඒ දේ කරන එකේ අර ෆස්ට් මූවර් ඇඩ්වාන්ටේජ් එක වරගෙන මේ සාර්ථකත්වයට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි ලිනුකෝ දැන් මයික්‍රෝ ෆයිනෑන්ස් කිව්වහම බිස්නස් එකේ ඉන්න කෙනාට ඒකේ නම්බර් 1 වෙන්න පුළුවන්. පේ කරන කෙනා සදාකාලික ණයකාරයෙක් වෙන්න පුළුවන්. මේකත් මම හිතන්නේ ඒ වගේ තැනකදී ගොඩක් බෙනිෆිට් එකක් වුණා යාට. ඔව් ඒ කියන්නේ එයා මයික්‍රෝ ෆයිනෑන්ස් කෙනෙක් කරන්නේ දුප්පත් මිනිස්සු නේද? දුප්පත් මිනිස්සු කියන්නේ මුදල් ගැන අවබෝධයක් අඩු කට්ටිය කොහොමද? ඒගොල්ලොම තමයි මේ බිස්නස් එක යූස් කරන ලේසි කරනට. මොකද ඔක තමයි යථාර්ථය. මිනිස්සු ඉක්මනට ඒකට ගන්න පෙළවෙන ඉතින් ඒක ඇත්තටම විශාල නායකයෙක් වැඩ නෙවෙයි තියෙන්නේ. ගන්න මොනසෙ කරලා තියෙන්නේ. ඒ මොනසෙ දන්නේ නැහැ මේ ඇත්තට මේ තනකොළ දෙන්නේ කිරි දවා ගන්න කියන එක දන්නේ නැහැ. ඒක එතන ප්‍රශ්නේ තියෙන්නේ ගන්න මිනිස්සුන්ගේ. මොකද අර එයාගේ මොඩල් එක හරියට හරියම මොකද බිස්නස් මොඩල් එක හරියට හරියම මොකද ටාගට් මාකට් එක හොඳට වැඩ කර හරි මාකට් එක ප්‍රොඩක්ට් සර්විස් එක දීලා දෙනවා. ඒතර ඒ මයික්‍රෝ ෆයිනෑන්ස් වල ඉතින් හැම වෙලේම වෙන්නේ අර එයා ඒක ඉගෙන ගත්ත එක මේ කම්පවුන්ඩ් කරන්න පුළුවන් කියන ඉගෙන ගත්ත එක නම් ඒ රොටේෂන් එතන සල්ලි රොටේට් කරන්නේ. ඒ රොටේෂන් එක හරියට යන විදිහට. ඒ රොටේෂන් එකෙන් සල්ලි හිතාන විදිහට කම්පවුන්ඩ් වෙනවා. ඒතර ගන්න ණය ගන්න එක හැමදාම දුප්පත් වෙනවා. ඕක හිතන්නේ නැති එක තමයි ප්‍රශ්නේ. මොකද ඒක කම්පවුන්ඩ් ඉෆෙක්ට් වගේ දෙයක් තමයි ෆීල් නැති සහ ණය ඇත්තට මෙතන වෙන්නේ දැන් ගොඩක් වෙලාවට තමන් බිස්නස් එක කරද්දී වෙන්නේ ප්‍රොඩක්ට් එක ගන්නවා ප්‍රොඩක්ට් එක විකුණනවානේ. ගොඩක් බිස්නස් වල දෙන්නේ ඒ ප්‍රොඩක්ට් එක මැනුෆැක්චරින් කොස්ට් එක තියෙනවා. ඒතර මාජින්ස් ගොඩක් අඩුයි. සහ ප්‍රොඩක්ට් එක රෙප්ලිකේට් කරනවා කට්ටිය. මේක රෙප්ලිකේට් කරනවා. හැබැයි ඒකත් එක්ක ලොකු ඩිස්ඇඩ්වාන්ටේජස් ගොඩක් තියෙනවා. හැබැයි මේ වගේ දෙයක් ගත්තම අපි ගත්තොත් මේ මයික්‍රෝ ෆයිනෑන්ස් වල තියෙන ප්‍රශ්නේ තමයි යා ෆස්ට් මූවර් ඇඩ්වාන්ටේජස් ගත්තා. අනිත් එක ගොඩක් වෙලාවට ගොඩක් සල්ලිකාර මුලදී හදාගෙන තියෙන සල්ලි වලින් සල්ලි රුපියල් 100 ණය දීලා රුපියල් 120ක් අවුරුද්දට අවසන් හැම 125ක් හම්බ වෙනවා නම් එතන කොස්ට් එක නැහැ නේ. ඒ ඔපචුනිටි කොස්ට් විතරයි දෙන්නේ. ඒ ඉන්ට්‍රස්ට් කොස්ට් විතර. අතන අරවට ඔපචුනිටි කොස්ට් තියෙනවා හැම කොස්ට් එකම තියෙනවා. මෙතන ඔපචුනිටි කොස්ට් විතරයි තියෙන්නේ. අනිත් වෙන කොස්ට් නැහැ. කැපිටල් සල්ලි වලින් සල්ලි එන එක කොයි තියෙන්නේ. සල්ලි කම්පවුන්ඩ් නැති. ඉතින් ඒක හොඳට දැක්ක එක ඒ ඔපචුනිටි යූස් කරා. හැබැයි ඔය මොඩල් ඕන මොඩල් එක දිගටම වැඩ කරන්නේ නැහැ. ඒකත් එයා දන්නවා. ඒක දැන් මිනිස්සුන්ට ඒක අවබෝධ වෙන්න ඒක වැඩ කරන්නේ. ඒතකොට එයා වෙන බිස්නස් කරනවා. දැන් රන් ආකර ගන්නවා. ඒ වගේ පතල් ඒව ගන්නවා. ගොඩක් දේවල් කරන ඉතින් අර ඒන කෑෂ් සල්ලි එයා දන්නවා හැමදාම එන්නෙත් නෑ. ඒක ඒ මොකද ටාගට් ඔඩියන්ස් එකක් තියෙනවා මාකට් එකක්. මාකට් එකෙන් පස්සේ යන්නේ වෙන මාකට් එකකට. ඒ සල්ලි වෙන බිස්නස් එකට හරියට ඉන්වෙස්ට් කරලා ඉතර. හැම පැත්තෙම සල්ලි කම්පවුන්ඩ් කරනවා සහ එම්ප්ලොයිස්ලා හොඳට පේ කරනවා. ඔය ඔක්කොමත් එක තමයි යාගේ ඉජ්ජ තියෙන්නේ. සහ මම තව දැක්ක විශේෂම දෙයක් මේ ලංකා බිස්නස් වල කවුරුත් කරන්නේ නැති දෙනවා. ඔය ශාරි ලොකුම සාර්ථක රස තමයි ඉෂාර අදටත් මම දෙනවා සමහර බෝඩ් මීට් ඔය ෆොටෝස් දෙනවා. අදරත් කෙන්යාවේ රටවල තියෙන කාම්බෝජියාවේ රටවල තියෙන පොඩි බෝඩ් මීටින්ස් වලට යනවා. අදරත් වෙනවා. ඒක කවුරුත් ලංකාවේ එක්කනේ කරන්නේ දැන්. මොකද බිස්නස් එකේ ඉන්ඩෙප්ත් ඉන්නවා. එයා තරම් මම දැකලා නැහැ කවුරුත් බිස්නස් එකේම ඉන්න මොනවද කියන්නේ. බිස්නස් එකත් ඉන්නවා. ඒක තමයි ආගිජ්ජි. මොකද තමන් අඩුම ගන්න ඔය ලංකාවේ ඇත්තම මම ඉෂානානක හොඳ කියන්නේ නේ. මොකද ඉෂානානක මට සල්ලි දෙන්නේ නැහැ හොඳ කියන්නේ කියලා. හැබැයි ඒ මනුස්සයා ගොඩක් ඉඳලා ඉගෙන ගන්න තියෙනවා. එතන ඔය ලෙවල් රැඳෙන්න බෑ දැන්. සමහර කට්ටිය කියන්නේ ඌ ගේමක් ගහලා දෙන්න ගේම් ගහලා ඌගේ තියෙන ගේම් කියලා. එහෙම ඇත්තටම ගේම්ස් තියෙන තමයි තමන්ට ඒක කරගන්න බෑනේ කොහොමද? බිස්නස් කියන්නේ කොහොමද ගේම් බිස්නස් එක කොහොමද ඒ ගේම් එක තමයි. ඒක දැන් තමන්ට තේරුම් ගන්න පුළුවන් වෙන දේ තමයි තමන් බස් එකේ ගිහලා හරි පයින් ගිහලා හරි ඉෂාරා බැලන්න වැඩක් නැහැ. ඉෂාරා එහෙම යන මනුස්සය ඔය කරලා තමන්ගේ ජොබ් එක හරියට කරන්නේ නැහැ. තමන්ගේ ලෙවල් අප් වෙන වැඩක් කරන්නේ නැහැ. එහෙම කරන්නේ නැතුව ඉෂාරා නැක කාලා ඒ ලෙවල් එකේ ඉඳලා අදටත් පොඩි මීටින්ග්ස් වල යනවා කියන්නේ. ඒක වෙන ලෙවල් එකක්. මොකද එහෙම ලේසර් ෆෝකස් ඉන්නේ. ගොඩක් කට්ටිය මොකද යාගේ එම්ප්ලොයිස් එක හැමදාම ඉන්නේ. ලොකු සල්ලුත් යාගේ CEO ඒ ඔක්කොම ඒ කට්ටියත් ඉන්නවා. ඒක තමයි ෆෝකස් කරන්නේ දැන්. යා හැම වෙලාවෙම හොඳ මිනිස්සු ගත්තා පස්සේ ඒගොල්ලෝ හොඳට වැඩ ගන්නත් දන්නවා. ඒක සල්ලි කම්පවුන්ඩ් කරන්න දන්නවා. හැම පැත්ත යාගේ බිස්නස් වල තියෙන්නේ පුළුවන් තරම් සල්ලි කම්පවුන්ඩ් කරන්නේ තමයි. ඒක රහස තමයි තියෙන්නේ. මොකද හැම පැත්තෙම එන සල්ලි අනිත් පැත්තට දාලා ඒ සල්ලි රොටේට් කරලා කම්පවුන්ඩ් කරනවා. ඒ වගේම තමයි දැන් අපි මේ කතා කරපු දේවල් වලට අමතරව මොනවද ඉෂාරගේ තව අපිට ගන්න පුළුවන් දේවල් තියෙන්නේ? ඔව් ඇත්තටම ඔහුගේ දේවල් කිව්වොත් දැන් ඇත්තටම ආයතනක ප්‍රධානියෙක් වුණාට පස්සේ එතනින් එහාට තව පහළට එන හයිරාකි එක. ඒකේ ඊළඟ ප්‍රධානියෝ විදිහට මේ කෝපරේට් ලීඩර්ස්ලා ඇත්තටම ගොඩක් දුරට වැදගත් වෙනවා ආයතනයක growth එකට. ඉතින් මොහු ඇත්තටම අපි දන්නවා මේ ඒ කියන්නේ කපිල ජයවර්ධන ඔහු පත් කරා මේකේ group CEO MD විදිහට
පත් කිරීම සිද්ධ වුණා. ඉතින් මේ කපිල ජයවර්ධන කියන්නේ කවුද කියලා බැලුවොත් මේ සිටි බැංක් එකේ ඇත්තටම කන්ට්‍රි හෙඩ් විදියට ඔහු වැඩ කරා දිගු කාලයක් වැඩ කරලා තියෙනවා ශ්‍රී ලංකාව සහ මාලදිව වගේ රටවල. ඉතින් ඔහුට මේ බැංකින් සෙක්ටර් එකේ මේ ෆයිනෑන්ස් ෆීල්ඩ් එකේ ලොකු අත්දැකීමක් ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙන ප්‍රොෆෙෂනල් කෙනෙක්. ඉතින් ඒ වගේ අය ළඟා කර ගැනීමත් මොහුගේ තියෙන ලොකු ස්ට්‍රැටජි එකක්. මොකද ඇතරම යම් දෙයක් ග්‍රෝ වෙන්න සහ ගෲප් එකක් විදිහට ඊළඟ ලෙවල් එකට යන්න මේ වගේ ප්‍රොෆෙෂනල්ස්ලා ඒ ශේෂ්ත්‍රයේ ෆයිනෑන්ස් ශේෂ්ත්‍රයේ හසල අත්දැකීම් තියෙන අය ළඟා කරගත්ත එක ඔහුට ලොකු බෙනිෆිට් එකක් වෙලා තියෙනවා. මොකද ඊට පස්සේ ඔහුගේ ලීඩර්ෂිප් එකත් එක්ක මේ කපිල ජයවර්ධන මහත්මයාගේ ලීඩර්ෂිප් එකත් එක්ක මේ LOC ගෲප් එක මොන තැනකටද දැනට ඇවිල්ලා තියෙන්නේ කියන එක අපිට පේන්න තියෙනවා. ඉතින් අර ඒකත් ලොකු දෙයක් තමයි මොහුගේ ස්ට්‍රැටජිස් විදිහට ගත්තට පස්සේ අර හරි කෙනාට හරි තැන දීලා ඒ තුලින් ගන්න පුළුවන් අර හරි කෙනාගෙන් يعني ඒ ශේෂ්ත්‍රයේ ඒ වෙලාවේ ඉඳපු හොඳම කෙනා වෙන්න පුළුවන්. ඒ හොඳම කෙනාව ඇක්වයර් කරලා ඔහු සම්බන්ධ කරගෙන ඔහුගෙන් ගන්න පුළුවන් උපරිම බෙනිෆිට් එක ඒ ඔහුගේ කම්පැනි එක තුලට අරගෙන තියෙනවා. ඉතින් ඒ තුලින් අර දැනුම කියන එක දැනුම එක්ස්පීරියන්ස් කියන එක තමයි ඇත්තටම මේ ඕනම දෙයක දියුණුවට වැදගත්. ඉතින් අර ඒ ගන්න පුළුවන් ඔහුගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක මේ සමාගම් වලට ඒ පව එක ඇවිල්ලා තිබුණා. ඉතින් ඒ පව එකත් එක්ක තමයි මේ දක්වා ගමන ආවේ. ඉතින් තව දේවල් ගන්නකොට ඔහු ඇත්තටම මුලින් අපි ගොඩක්ම කතා කරා මේ ෆයිනෑන්ස් ෆීල්ඩ් එක ගැන කතා කරා. ඔහු ඇත්තටම මේකෙන් නැවතුන්නේ නැහැ. ඔහු කාලයත් එක්ක ෆයිනෑන්ස් ෆීල්ඩ් එකට අමතරව ඔහු ලිස සෙක්ටර් එකට ආවා. ලිස සෙක්ටර් එකට ඇවිල්ලා ඒකෙත් මුලින් කරේ ලංකාව තුල තමයි ඔහු ලංකාවේ හොටෙල් ඇක්වයර් කරා සහ ඉදිකිරීමක් එක්ක ඒ සෙක්ටර් එකේ ඔහු ඇක්ටිව්ව ඉඳියා. ඊට පස්සේ එතනනොත් ඔහු ලංකාවෙන් එළියට ගියා. අපි දන්නවා මේ අපි කතා කරන මොහොත වෙනකොටත් මාලදිවයිනේ හොටෙල්ස් ඉදි වෙමින් පවතිනවා තව. දැන් ඉදි කරපුවා මාලදිවයිනේ ඔහුට අයිති හොටෙල්ස් තියෙන විශාල ප්‍රමාණයක්. ඉතින් ඒකත් ලංකාවෙන් එළියට ගිහිල්ලා තවත් පොටෙන්ෂල් දැන් අපි මේ රීජන් එක ගත්තම වැඩිම සංචාරක ආකර්ෂණයක් තියෙන ලංකාව මාලදිවයින වගේ රටවල්. ඉතින් අපි ලංකාවේ තියෙන ලොකු හොටෙල්ස් ප්‍රමාණයක් තියෙනවා. එතනින් ඔබ්බට ගිහිල්ලා මාලදිවයිනේ ඊළඟ සංචාරක ගමනාන්තය විදිහට ඒ තැනත් ඔහු ඒ ගන්න පුළුවන් වැලියු එක කොහොමද කියන එක සොයා බලලා එතනින් ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව අපි කලින් කතා කරා ප්ලාන්ටේෂන් සෙක්ටර් එක. ඊට පස්සේ කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එක. කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එකෙත් ඔහු අපිට පේනවා ඉතා වේගෙන් කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එක හරහා යනවා සහ අලුතෙන් ඉන්වෙස්ට්මන්ට්ස් අපි දන්නවා බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් ලිමිටඩ් කම්පැනි එක දැන් මේ වෙලාවේ ඉන්වෙස්ට් කරලා තියෙනවා මේ ෆෝර්ට් සිටි එක. ෆෝර්ට් සිටි එක ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා එතනත් ඒ වගේ ස්ට්‍රැටජික් ඉන්වෙස්ට්මන්ට්ස් වලටත් යනවා. ඔවුන් අර කියන්නේ හැම තිස්සෙම මේ වෙළඳ පොළගෙන විමසිල්ලෙන් ඉන්නේ. කොහෙද ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙන්නේ එතෙන්ට යන්න බලාගෙන ඉන්නේ. ඒ පව එක තියාගෙන ඔවුන් ඉන්නවා. ඉතින් ඒ වගේ ගොඩක් සෙක්ටර්ස් වල කියන්නේ අතරම මේ සමාගම් අර බූවල්ෙක් වගේ විහිදලා ඉන්නේ. ඒ විහිදීමත් එක්ක ලොකු තැනකට මේ ගෲප් එකට ඩිවලොප් වෙන්න පුළුවන් වෙලා තියෙනවා. හැම පැත්තකම බැලුවොත් ඉන්නවා. මොකද ඒ තුලින් පුළුවන් වෙලා තියෙනවා දැන් එක අපි හිතමු ඒ ගෲප් එකේ මොකක් හරි කම්පැනි එකකට එනවා කස්ටමර් කෙනෙක්. ඒ කස්ටමර් ඇත්තටම මේ ගෲප් එක ඇතුළෙම සියලු සර්විස් එක දෙන්න පුළුවන්. මොකද ඒ කස්ටමර් කෙනෙක් අපි හිතමු ෆයිනෑන්ස් ආවා කියලා. ෆයිනෑන්ස් ෆීල්ඩ් එකේ උල්ලත් එක්ක ලොකු කස්ටමර් කෙනෙක් වැඩ කරනවා නම් ඒ කස්ටමර්ට පුළුවන් බෙනිෆිට් එකක් විදියට මෙයාලගේ මෙයාලගේ හොටෙල්ස් වල මොන හරි ඒ එක්ස්පීරියන්ස් එකක් දෙන්න පුළුවන්. ඊට අමතරව අර මෙයාලගේ තියෙන අනිත් සමාගම් එක්ක ඒ කස්ටමර්ව රොටේට් කරන්න පුළුවන්. ඒකත් ලොකු වාසියක්. හොඳ ස්ට්‍රැටජි එකක්. මොකද ඒ කස්ටමර් එතනින් පමණක් රිලේෂන්ෂිප් එක නැතුව මේ ගෲප් එක ඇතුළෙම ඒ දේවල් තියාගෙන යන්න පුළුවන් විදියට ඒක හදලා තියෙනවා. ඊට අමතරව තමයි මේ ගෲප් එකේ වැඩ කරන අයට. ඉතින් එයාලටත් පුළුවන්කම තියෙනවා ඒගොල්ලන්ටත් කියන්නේ මේ ලිෂර් සෙක්ටර් එකේ හොටෙල්ස් තියෙනවා. ඒ අයටත් ඒ දේවල් තුල එක්ස්පීරියන්ස් එක දීලා ඒ තුලින් අර ඒ වැඩ කරන වර්ක් ෆෝස් එකේ සැටිස්ෆැක්ෂන් එක වැඩි කරන්න පුළුවන් ඒ අවකාශයත් ඕන හදාගෙන තියෙනවා. මොකද මේ ගෲප් එකක් විදිහට මේ හැම පැත්තටම ඩයිවර්සිෆයි වෙලා ඒ දේවල් වටිනාකම ඔය දේවල් තමයි. මොකද ඒ දේවල් තුලින් අර ඕනම සමාගමකට ඒකින වර්ක් ෆෝස් එක තමයි ඇත්තටම වටිනාම දේ. මොකද ඔවුන් තමයි වැඩ කරන්නේ. ඉතින් ඇත්තටම අර අපි හැමදාම කතා කරන දෙයක් තමයි ව්‍යාපාරයක මිනිස්සු තමයි වැඩ කරන්නේ. මිනිස්සු වැඩ කරනවා අපි ව්‍යාපාරිකයා වෙනුවෙන්. ඉතින් මේකෙත් අර වැඩ කරන අයට තෘප්තිමත් විදිහට ඒ ට්‍රීට්මන්ට් එකක් දෙන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා මේ ගෲප් එක ඇතුළෙම අර අනිත් සෙක්ටර්ස් වල
ටයිති අනි ඉන්ඩස්ට්‍රීස් වල ඉන්න නිසා. ඒකත් හොඳ ස්ට්‍රැටජි එකක්. ඊට අමතරව අපි දන්නවා දැන් මොහු සමහර ඇක්විසිෂන්ස් කරනවා. ඇක්විසිෂන්ස් කරලා ඒ කාලයත් එක්ක කම්පැනි ග්‍රෝ වුණාම ඔහු ඒක විකුණනවා. මොකද සමහර කම්පැනි එකක් ඒ කියන්නේ සමහර මාකට් ලිස්ටඩ් කම්පැනිස් ගොඩක් විකුණනවා අඩුයි. ඒ කියන්නේ ප්‍රධාන ආයතන. නමුත් එතනින් පහළ තියෙන ආයතන අපි දැක්ක ළඟදිත් මෝල්ඩිව්ස් වල හොටෙල් එකක් ඔව් සෙල් කරා. ඉතින් ඒ වගේ තමයි අර යම් සමාගමක් එක ලෙවල් එකට ආවට පස්සේ උන් ඒක විකුණලා ඒකේ කැපිටල් ගේන් එක ගන්නවා. කැපිටල් ගේන් එක අරගෙන තියාගන්නවා තවත් හොඳ ඔපචුනිටි එකක් බලන්න. මොකද යම් සමාගමක් පොටෙන්ෂල් එකක් එක්ක ඒක පොටෙන්ෂල් එක දැකලා ඒක බයි කරලා එතනින් ඒ සමාගම එක ලෙවල් එකට දියුණාට පස්සේ එතනින් එහාට ඒ සමාගම දියුණු වෙන්න අමාරු වෙන්න පුළුවන්. ඒ සමාගම මැචුර් වෙන්න පුළුවන්. අන්න ඒ අවස්ථාවේදී ඔහු ඒක විකුණලා ඒක මුදල් බවට පත් කරගෙන ඒ කැපිටල් ගේන් එක බුක් කරගෙන එතනින් එහාට තව ඉන්වෙස්ට්මන්ට් එකකට යනවා. ඒකත් හොඳ ස්ට්‍රැටජි එකක්. මොකද එකම බිස්නස් එකේ එලිලා ඉන්නේ නැතුව ඔහු අර ඒ හොඳට ෆාස්ට් මූව් වෙනවා. එක බිස්නස් එකකට එනවා, ඒක කැපිටල් ගේන් එකක් ගන්නවා, තව එකකට යනවා. ඒ වගේ අර ඔහුගේ ස්ට්‍රැටජි එක ඒක තමයි. දැන් ඔය බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් ලිමිටඩ් එක යටතේ ගොඩක් ඉන්වෙස්ට්මන්ට් කරලා තියෙනවා. ඒකෙදිත් කරන්නේ අර කැපිටල් ගේන් එක කරන් අපි දැක්ක පහුගිය කාලේ ලංකාවේ බැංකු සමාගමකත් ඔව් ගොඩක් පහළ මිලකට තමයි මේ බැංකු සමාගමේ කොටස් මිලදී ගත්තේ. මොකද ගොඩක් අර බාගෙන් ප්‍රයිස් එකට ඒ වෙලාවේ තිබුණා ගොඩක් අන්ඩර් වැලියුඩ් තත්ත්වයක. නමුත් ඒක යම්කිසි හොඳ වැලියු එකකට ආවට පස්සේ ඔව් මේක විකුණා දමලා ඒකේ අර තියෙන කැපිටල් ගේන් එක ඒ ප්‍රොෆිට් එක බුක් කරගත්තා. ඒ බුක් කරගෙන ඒක තවත් ඉන්වෙස්ට්මන්ට් එකට යොදවනවා. මොකද එතනින් තමයි අපි මේ නිතරම කතා කරන්නේ කම්පවුන්ඩ් කියලා. ඒක හරි විදිහට කම්පවුන්ඩ් වෙන්නේ එහෙම අර ඒ තියෙන කෑෂ් එකක් රෝල් අවුට් කරගෙන එහෙම යනකොට. නැත්නම් එකම එකේ තියෙනකොට සමහර විට කම්පවුන්ඩ් වෙනවා. නමුත් කම්පවුන්ඩ් වෙන ශීඝ්‍රතාවය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඔහුගේ ස්ට්‍රැටජි එක ඔහු මෙච්චර වේගෙන් මේ දත්තයට එන්නත් ඒක හේතු වුණා. මොකද ඔහු නිතරම කැපිටල් ගේන් එකක් බුක් කරගෙන නැවතත් තව ඉන්වෙස්ට්මන්ට් එකකට ගිහිල්ලා ඒක තව වේගෙන් වර්ධනය කරගත්තා. ඒතකොට ඔය දේවල් තමයි ගොඩක් දුරටම ස්ට්‍රැටජිස් විදිහට අපිට දකින්න තියෙන්නේ. ඉතින් අර ඒ දේවල් හේතු වුණා මේ දක්වා ඔහුගේ ගමනට. ලිනුක කොහොමද දැන් ඉෂාරකේ මාකට් එකේ තියෙන බිස්නස් ගත්තාම එයා ගොඩක් ඩයිවර්සිෆයි කරලා තියෙනවා එයාගේ බිස්නස් එක. يعني එකකට එකක් සම්බන්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ එයාගේ එක බිස්නස් එකකින් තව එකකට එයාට අනිත් කෙනෙක්ට සාපේක්ෂව ලොකු බෙනිෆිට් එකක් ගන්න පුළුවන් විදියට එයා හදලා තියෙනවා. කොහොමද මේ සම්බන්ධව කියන්නේ? ඒ කියන්නේ ඔතන වෙන්නේ එක ඉන්ඩස්ට්‍රි එකක් කරන් ඉන්ඩස්ට්‍රි ඩොමිනේට් කරන. ඔක ලෝකේ තියෙන ලොකු සල්ලිකාරයෝ ඔක්කොම ධනවත් මිනිස්සු ගත්තොත් ඔක්කොම ඔක් කරාගෙන. මොකද දැන් රොකෆෙලර් ගත්තොත් ඔයිල් ඉන්ඩස්ට්‍රි එක ඩොමිනේට් කරා. ඔක බිස්නස් එක තියෙන සාර්ථක කට්ටිය දැන් 10% එකක් ඔගේ. ඉන්ඩස්ට්‍රි ඩොමිනේෂන් කියේ. මොකද ඉන්ඩස්ට්‍රි එක කරන්නේ සම්පූර්ණ ටේක් කන්ට්‍රෝල් කරනවා. ඒ කියන්නේ දැන් අපි ප්ලාන්ටේෂන් ඉන්ඩස්ට්‍රි ඒක හොඳටම මේ කරා. ඒ කියන්නේ ඒක ප්ලාන්ටේෂන්ත් ලොකුම දේ අර තේ වතු කියන්නේ තේ වතු පොළොන් තරම් එක්ව ගත්තා. ඒතකොට ලෝකේ තේ වතු තියෙනවනම් 10000ක් එකෙන් යා 1000ක විතර ගත්තා. 10000ක මගේ ඇවරේජ් එක. ඒක තමයි ඒ තේ වතු වල තියෙන තවන්ට තියෙන අයිතිය. ඒක උපරිම කරගත්තා. මම මේක මම සරල කියන්නේ තේ වතු 10000ක් තියෙනවා 1000ක් ගත්තා. ඒතකොට අර කන්ට්‍රෝල් එක වැඩි. ඕන මාකට් එක 10000 ගන්නවා කියන්නේ මාර අමාරුයි. මගේ ලෝකේ තේ වතු 10000න් 1000 ගත්තා. එච්චර නෑ මගේ. එයා කරපු දේ මගේ ඒ අර තමන්ට තේ වතු ගන්න පුළුවන් තරම් වැඩි කරා. ඒකට තේ වවන පොහොර වුණා. ඒක පොහොර කම්පැනිස්ුත් ගත්තා. ඒතකොට එයාට කන්ට්‍රෝල් වැඩි. තමන්ට ඕන විදිහට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. අනිත් එක ඕක වැදගත්ම දේ කාට පේන්නේ ටික රිසර්ච් පැත්ත. ඒක දැන් තමන්ට තේ වතු 10ක් තිබ්බත් 100ක් තිබ්බත් 1000ක් තිබ්බත් තමන්ට හොඳ දෙයක් කරන්න පුළුවන්. රිසර්ච් කරන්න බෑ. ඒතකොට තමන් තේ වතු 17 තත් තේ වතු 2000 ගත්තා. ඒතකොට තමන් රිසර්ච් එක වැඩි වෙන තමන්ට මාර වාසියක් වෙන්නේ. සම මාකට් එකේ ප්‍රයිස් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. තමන්ට තමන්ගේ මාකට් ෂෙයා වැඩි නම්. ඒ මාකට් එක ලීඩ් කරන මාකට් ෂෙයා ප්‍රයිස් එක තියෙන කරන්නේ. තමන්ට ඕන දේවල් කරන්න පුළුවන්. ඒතකොට ඔය හැම දෙයකටම බලන්නේ කන්ට්‍රෝල් එක. තමන්ට තියෙන කන්ට්‍රෝල් එක වැඩි කරන්න තමයි ඒක තමයි බලන්නේ. මොකද දැන් ලෝකේ තියෙන තේ වතු වලින් 90%යි 95%යි 95%කට 5%යි 95%යි. ඕක සමහරකට තේරුම් ගන්න. ඕක සරලවම ෂෙයා මාකට් එක කම්පැනි බෙරහම තියෙනවා. දැන් ෂෙයා මාකට් එක කම්පැනි එක টপ 20 ෂෙයා හෝල්ඩර්ස් ඉන්නවනේ. ඔය টপ 20 ෂෙයා හෝල්ඩර්ස් වල කම්පැනි 99%යි තියෙන්නේ. ඉතුරු 100කට ඉතුරු දැන් මිනිස්සු টপ ෂෙයා හෝල්ඩර්ස් 20 තමයි කම්පැනි 99%යි තියෙන්නේ. ඉතුරු 100කට තමයි අනිත් අර 60,000ට 70,000යි අයිති වෙන්නේ. ඒතර අර ඒ අර ඇසිනති පාතර කියන්නේ ගොඩක් වැඩි. ඒතර අර 99 තමයි කන්ට්‍රෝල් කරන්නේ. ඒකෙමුත් ඉන්නවා අර 50 10න් උඩ ඒ කියන්නේ 10 කම්පැනි 10ට වඩා වැඩි කට්ටිය ඒක තමයි කන්ට්‍රෝල් කරන්නේ. අර කම්පැනි 70ක් අනුමැතිය ගත්තා කියලා අර තේ වතු වලින් 100,000ක ලෝකෙ තියාගන්න බෑනේ. ඒක පොසිබල් නෑ. තමන්ට මාකට් තියෙන ෂෙයා එක වැඩි නම් තමන්ට තියෙන ෂෙයා වැඩි නම් මාකට් එක කන්ට්‍රෝල් වැඩි වෙනවා. ඕන එක ලීඩර්ට ඒක ඩොමිනේට් කරන්න ලේසියි. ඒතර අර තමන් ඒගොල්ලෝ අර හොඳම ක්වොලිටි විදිහට ඒක දෙන නිසා මිනිස්සු ඒක ඒකෙත් තියෙන ඔඩියන්ස් කීපයක්
අර සමහර කට්ටිය ධනවත් කට්ටියක් තිබුණා. දුප්පත් කට්ටියක් තිබුණා. මිඩ් රේන්ජ් කට්ටියක් තිබුණා. ඒතර ඒ කට්ටිය එක කට්ටියට සොලියුෂන් දෙනවා. ඒක රිසර්ච් කරන්න ඕනේ. ඒතර ඒ රිසර්ච් එක ඩීප් යන තමයි ඩීප් කියනකින් තමයි තමන්ගේ කම්පැනි කොච්චර ප්‍රොෆිට් එකක් තියෙන එක. රිසර්ච් කියන්නේ ඒක විතර නෙවෙයි. ඒතකොට ඉස්සර කොහොමද ටී වලට තියෙන ග්ලෝබල් මාකට් එක මොනවද තව ඔපචුනිටිස් තියෙන්නේ? මොනවද මේක අලුත් දේවල් කරන්න පුළුවන්. ඒ හැමදේම රිසර්ච් කරලා අර වැලියු ඇඩිෂන් කරනවා රිසර්ච් පවර්ෆුල් වෙනවා. ඒතර ඒ රිසර්ච් එක එහෙම දැන් තමන්ට තියවතු 100 තිබ්බත් 1000 තිබ්බත් රිසර්ච් කරන කොස්ට් එක වලට එකයි නේ. ඒතර අර තමන් කරන රිසර්ච් පවර්ෆුල් රිසර්ච් එකක් ගොඩාක් හොඳ කම්පැනිස් ගොඩකට ඒ වතු ඔක්කොම ඇප්ලයි කරාම දැන් පොහොරත් යාගදී තියෙන අතන තියෙන ඒතර හොඳ පොලිටික් පොහොරත් දෙන්න හොඳට. තව කිව්වොත් තව බිස්නස් වල කරන මේ වෙන දේවල් ඒතර මම දන්න විදිය කියන්නේ ඔය පොහොර ඒකෙත් හොඳම ක්වොලිටි පොහොර යාගේ කමෙන්ට් දාන්න පුළුවන්. ඊටු ටික අනිත් කමෙන්ට්ස් දාන්න. ඒ වගේ හැම විදියෙම ඒක තමන් තියෙන කන්ට්‍රෝල් එක තමයි තියෙන්නේ. ඒතර ඒක අර ගේම් තියරකින් බලන එක හොඳම. හැමෝම කරන්නේ ගේම් එක. තමන්ට ඉන්ෆර්මේෂන් වැඩි වෙන තමන්ට තියෙන නොලෙජ් වැඩි වෙන තමන්ට තියෙන කන්ට්‍රෝල් වැඩි වෙන ඒ තමන්ට තියෙන තමන් ඉන්න කට්ටිය හොඳ වුණාට පස්සේ ඕක තියෙනවා. ලංකාවේ හාල්වලත් හාල් මාෆියක් කරගෙන ඕකනේ. හාල්වල ලොකු කට්ටිය කන්ට්‍රෝල් කරනවා. ඉතින් ඒක අපිට අදාළ නැහැ. සමහරවිට දැකලා ඉතින් මම කිව්ව එක හොඳ නම් ෆීල් වෙනවා මෙහෙම දෙයක්. සමහරවිට හාල් වල ඔක මිහින් හොඳ නම් ෆීල් වෙනවා. මොලේ තියෙන මනස පොඩ්ඩක් හරි මොලේ තියෙන ඔක ෆීල් වෙනවා. අර හාල් වල එක දවස් එක සැරයක් වුණා ඒකේ ලොකුම ෂෙයා හෝල්ඩර් ඒ කියන්නේ මාකට් ෂෙයා තියෙන කෙනෙක් ප්‍රයිස් එක වලින් අඩු කරන්න හදුවා. ඒ අඩු කරන්න හදුවා. ඒක එයා කන්ට්‍රෝල් එක තමයි ඒ මාකට් ෂෙයා වැඩි කරන්නේ. ඒ වගේ දේවල් තියෙන එක තමන්ගේ ඉන්ටෙන්ෂන් එක හිතන්න අමාරුයි. ඕකෙත් දැන් මාෆියා කියන වචනේ ඇත්තටම බිස්නස් වල මාෆියා කියන එක වචනේ දාන එක වැරදි. ඔව් වැරදි. ඒ කියන්නේ ඒක බිස්නස් එක. දැන් බහුතරයක් සමාජය ඔය බිස්නස් කරන කට්ටියට දාන වචනයක් තමයි ඔය මාෆියාව. ඒ කියන්නේ හාල් වලට දැම්මහම හාල් මාෆියාව. වෙන බිස්නස් වලත් ඒ මම හිතන්නේ මාෆියාව කියන වචනේ ඇත්තටම ඒ බිස්නස් එකට සෙට් වෙන්නේ නැහැ. ඔව්. ඒ කියන්නේ අර ඒක නිකන් අර ජනතාව මුලා කිරීමක් වගේ වචනයක් නේ ඒක. ඇත්තටම බිස්නස් එකක වෙන්නේ තරහත් එක්ක නේද? ඒක තමයි තරහත් එක්ක එන එකක් ඒක. නමුත් බිස්නස් එකක වෙන්නේ අඩු ප්‍රයිස් එකට අරගෙන වැඩි මිලට විකුණන එකනේ. ඒක තමයි يعني ඒකේ ලාභය තියෙන්නේ එහෙමනේ. ඔව්. ඒක තමයි ඇත්තටම මම හිතන්නේ ඔය ඔතන මාෆියා කියලා කියන්නේ මාකට් කන්ට්‍රෝල් එක වැඩි. ඔතන මේන්ලි කියන්නේ දැන් තමන් ලොකු ලාභයක් ගන්නවා එක ප්‍රොඩක්ට් එකකට ගන්න ලාභය වැඩි. එක ප්‍රොඩක්ට් එකකින් ලොකු මාජින් එකක් තියාගෙන ඒ මාජින් එක හැමදැනම දාන. කියන්නේ ප්‍රොඩක්ට් එක මාජින් එක වැඩි කරලා මාජින් ගොඩාක් ප්‍රොඩක්ට්ස් ගන්න. ඔක නැත්නම් කම්පවුන්ඩ් නේ. ප්‍රොෆිට් එක කියන්නේ එක ප්‍රොඩක්ට් එක මාජින් එක වැඩි කිරීම ප්‍රොඩක්ට්ස් ගන්න. ඒතර එක ප්‍රොෆිට් එක මාජින් එකත් වැඩි කරලා අර ප්‍රොඩක්ට් ගන්න ගොඩක් වැඩි කරාම ඒක ලොකු එකක් කරනවා. ඒක දෙකම කන්ට්‍රෝල් කරන දෙකම කන්ට්‍රෝල් එක තියාගන්න ඉතින් ඒගොල්ලෝ හැමදේම කරනවා. ප්‍රොඩක්ට් එක මාජින් එක වැඩි මාජින් එක ඒක ෆික්ස් කොස්ට් වේරියබල් කොස්ට් ගැන ගොඩක් කන්සිඩර් කරනවා. ඊට පස්සේ මාකට් ෂෙයා එකත් පුළුවන් තරම් වැඩි කරන්න try කරනවා. ඔය හැමදේම කන්ට්‍රෝල් කරන එක තමයි මාෆික් කියන්නේ. බිස්නස් වල එන්නේ ඒක තමයි ඉතින්. මොකද ලෝක ඉතිහාසය ගත්තොත් රොකෆෙලර්ලා JP මොකද ඔක්කොම කරේ ඕක තමයි ඉතින්. මොකද ඒගොල්ලෝ අර දැන් JP මොකද ද ස්ටිල් කියන කම්පැනි කරා. යා යකඩ වල හැමදේම කන්ට්‍රෝල් කරනවා. මොකද සහ එක කාල වල ඩොමිනේට් කරන ඉන්ඩස්ට්‍රීස් තියෙනවා. දැන් AI ඩොමිනේට් කරන්නේ. ඒ වගේ රොකෆෙලර්ලා කාලේ ස්ටිල් රේල්වේ ඒවා ඩොමිනේට් කරේ. ඒ කාලේ ට්‍රෙන්ඩ් එකත් එක්ක අර හොඳම ඉන්ඩස්ට්‍රි එක කන්ට්‍රෝල් කරන එක තමයි ලෝක රහස කියන්නේ. ලෝකේ තියෙන හොඳම ඉන්ඩස්ට්‍රි කන්ට්‍රෝල් කරන එක. ඒක හැබැයි ලංකාවේ කට්ටියට කවුරුත් බිස්නස් වල එහෙම කරන්නේ මොකද? කවුරුත් AI ඉන්ඩස්ට්‍රි ඩොමිනේට් කරන්නේ ලංකාවේ කට්ටිය පොසිබල් ඉන්ඩස්ට්‍රි තියෙනවා දැන්. විශේෂ ලංකාවේ කට්ටිය කරන්නේ කන්සම්ප්ෂන් කන්සියුම් කරන ඉන්ඩස්ට්‍රි වල දැන් ටී කියන්නේ කන්සම්ප්ෂන් ඕක මාකට් එකේ තිබ්බට මිනිස්සු හැමදාම තිබුණා. ඒක ලංකාව කට්ටිය ගොඩක් කරලා ලොකු ලංකාවේ ලොකුම සල්ලිකාරයෙක් වෙන්න බැරි කියලා ඒ අහන ගොඩක් කට්ටිය ලංකාවේ ලොකුම සල්ලිකාරයෙක් ලංකාව කරන ලෝකෙට $1 බිලියන ලෙවල් $5 වගේ ලෙවල් එකට යන්නේ නැත්තේ කියලා අහනවා. ඕක ඉන්දියාවේ මිනිස්සුත් කරපු දෙයක් ඒක ගන්න පුළුවන්. ඉන්දියාවේ කට්ටිය ඉන්දියාවේ කැපැසිටි තියෙන මිනිස්සු ඉන්නවා. ඒ ජනගහනයත් එක තමයි ඉන්නේ. අර ඩොමිනේට් කරන ඉන්ඩස්ට්‍රි එක ගිහලා ඩොමිනේට් කරන. හොඳම ඉන්ඩස්ට්‍රි එක හොඳම කෙනා වෙන්නේ. එහෙම කරන කට්ටිය ඉන්නවා. දැන් ලංකාවේ හොඳම ඉන්ඩස්ට්‍රි එක හොඳම කෙනා වෙන්න බෑ. අර තියෙන අන්ඩර් ඉන්ඩස්ට්‍රි වල හොඳම කෙනා වෙන්න ඉතර try කරලා ඉතර. හොඳම පන්ති කියන්නේ ලංකාව පළවෙනි කෙනෙක් ලෝකෙ පළවෙනි කෙනෙක් හොඳම දේ හොඳම තැන හොඳම එක කරනවා කියන්නේ ගොඩක් අමාරුයි. හොඳම තැන හොඳම එක කරනවා ඒකේ තියෙන කන්ට්‍රෝල් එක කරනවා කියන්නේ ඒක ගොඩක්ම අමාරුයි. ඒක කරන කරලා තමයි ලෝකෙ ලොකු සල්ලි වෙලා තියෙන්නේ. ලංකාවේ තියෙන හොඳම තැන නෙවෙයි අර සාමාන්‍ය තැන හොඳම එක වෙලා තියෙන්නේ. ඒ වගේ දේවල් තමයි මොනවද කියන්නේ ඉන්ඩස්ට්‍රි ඩොමිනේෂන් කියන තමයි ඉන්ඩස්ට්‍රි ඩොමිනේට් කරන්නේ. ඒක ඉන්ඩස්ට්‍රි ඉඳලා ඒ ඉන්ඩස්ට්‍රි එක තමන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන් නම් වටේ ඉන්ඩස්ට්‍රි එක තමන්ට ලොකු දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි අනිත් එක බිස්නස් කරද්දි ගොඩක් වෙලාවට මාකට් එකේ විවිධ දේවල් වෙනවනේ. මේ දේවල් වලදී කස්ටමර්ස්ලා කියන්නේ පාරිභෝගිකයන්ට යම් අසාධාරණකම් ඕන දෙයක් වෙන්න පුළුවන්. හැබැයි ගොඩක්ම ලංකාවේ ඉන්න টොප් ලෙවල් බිස්නස්මන් වලට නෙගටිව් ෆීඩ්බැක් තියෙනවා. ඒ කියන්නේ චෝදනා තියෙනවා මෙන්න මේ දේවල් මෙහෙමයි කියලා. විචාරට මොන වගේ තත්ත්වයක්ද එහෙම බැලුවාම තියෙන්නේ? ඔව් ඇත්තටම ඔහුගේ පැත්තෙන් ගත්තම ගොඩක් කොටස් වෙළඳපොළ පැත්තෙන් තමයි තියෙන්නේ. කියන්නේ මේ
ගොඩක් ආයෝජකයෝ අපි කලිනුත් කතා කරා වගේ මේ ඩිවිඩන්ඩ් ලාභාංශ නිකුත් කරන්නේ නැහැ කියන එකට තමයි ගොඩක් ආයෝජකයෝ ටිකක් පොඩි පසුගාමී තත්ත්වයක ඉන්නේ. ඒ හැරෙන්න නම් අපි කියන්නේ වෙන ලොකුවට සමාජයෙන් එහෙම එන බවක් පේන්නත් නැහැ. එතුමාට ගොඩක් අර කොටස් වෙන පොලේ ආයෝජක ෂෙයා හෝල්ඩර්ස්ලාගේ පැත්තෙන් තරමක කනගාටුවකින් ඉන්නවා මේ ඩිවිඩන්ඩ් ඉෂුව කරන්න නැති ප්‍රශ්නයකින්. නමුත් ඒකත් අර කැපිටල් ගේන් එක පැත්තෙන් ඒක එනවා නම් සමහරට උන් සතුටක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු ඉස්සරහට ඔවුන්ගේ සමාගම් දැන් රටේ ආර්ථිකය වර්ධනය වෙනවා. ඉතින් ඒ දේවල් එක්ක අනිවාර්යෙන් මේ සමාගම් වල ඉදිරි අවුරුදු කිහිපෙක තව වර්ධනයක් අපිට දකින්න පුළුවන්. මේ දේවල් එක්ක සමාගම් වල යම්කිසි සමාගම් වල දියුණුවත් එක්ක කැපිටල් ගේන් එන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ආයෝජකයන්ට ඒ තුලින් ඉස්සරහට ඔවුන්ගේ ආයෝජන වර්ධනය වෙයි කියලා අපිට අපේක්ෂා කරන්න පුළුවන්. මොකද ඉස්සරහට අපි කියන්න බෑ ඉතින් මිනිස්සු කියන දේ මිනිස්සුත් කාලෙන් කාලට වෙනස් වෙනවා. සමහර විට යම් කාලයකදී ඔහුට හිතෙන්න පුළුවන් ලාභාංශ නිකුත් කරන්න. මොකද ඉතින් මිනිස්සු යම් කාලයත් එක්ක මිනිස්සු පරිණත වෙනවා සහ වයස්ගත වෙනවා. ඒ කාලයත් එක්ක මිනිසුන්ගේ සිතුම් පැතුම් මේ සියල්ල අර thinking pattern එක වෙනස් වෙනවා. ඉතින් මේ දේවල් එක ඔහුට යම් කාලයක හිතුනොත් ඔහුගේ සමාගම් වලිනුත් අර ධම්මික පෙරේර මහත්මයා වගේ ධම්මික පෙරේර මහත්මයාත් අර නිතර කියන්නේ ඔහුට ඉන්න ඔහුගේ ආයතනවල මෙච්චර ප්‍රමාණයක් ඉන්න ඔහු බලා ගන්න ඕන කියන. කියන්නේ ෂෙයා හෝල්ඩර්ස් සහ ආයතනවල වැඩ කරන අය. ඉතින් අර ඒ වගේ මෙතුමරත් යම්කිසි ඒ වගේ ආකල්පයක් කවදා හෝ ආවොත් සමහර විට ලාභාංශ නිකුත් කිරීමක් කරන්නත් පුළුවන්. දැනට ඒ වගේ දේවල් තමයි දැනට සාමාන්‍ය නෙගටිව් කතා බහක් තියෙනවා නම් තියෙන්නේ. මම පොඩ්ඩක් අර ලිනුක ටී ගැන කතා කරපු නිසා පොඩි දෙයක් ඇඩ් කරන්නම්. අර මෙතුමාගේ මේ ගෲප් එකක් විදිහට තියෙන එකේ බෙනිෆිට් එක. දැන් ඔය ටී තේ ප්ලාන්ටේෂන් සමග මෙතුමාගේ ගෲප් එකේ තියෙනවා ෆර්ටිලයිසර් නිෂ්පාදනය කරන සහ ලංකාවෙන් කියන ලංකාවට ඉම්පෝට් කරලා බෙදාගෙන ආයතන තියෙනවා. ඉතින් ඒ ආයතන තුලින් අර එකම ගෲප් එකේ තියෙන අර සිස්ටර් කම්පනීස් නිසා පුළුවන් වෙනවා සාමාන්‍යයෙන් අර වෙළඳ පොලේ තියෙන තරංකාරී මිලට අඩු මිලකට සමහර විට ගන්න පුළුවන් වෙන්න පුළුවන් ෆර්ටිලයිසර්. ඉතින් මේ වගේ අවස්ථාවලදී මේ සමාගම් වලට යම් වාසිදායක තත්ත්වයක් තියෙනවා. තව ගත්තම දැන් එතුමාගේ මේ ගෲප් ඇතුලේ තියෙනවා කන්ස්ට්‍රක්ෂන් කම්පනීස්. විශේෂයෙන් මේ බ්‍රවුන්ස් ඉන්වෙස්ට්මන්ට් එක යටතේ කන්ස්ට්‍රක්ෂන් ආම්ස් තියෙනවා. ඒ ආම්ස් වලට එතකොට මේ ගෲප් එක ඇතුළෙම තව තියෙන ඔහුගේ ආයතන කන්ස්ට්‍රක්ෂන් මැටීරියල් මැනුෆැක්චර් කරන ඒවා. එතකොට අර එතනත් අර සිස්ටර් කම්පනී සහ පේරන්ට් කම්පනී අතර තියෙන ඒ ගනුදෙනු එක්ක ඔවුන්ට පුළුවන් වෙනවා අර වෙළඳ පොලේ තියෙන මිලට වඩා සමහරට අඩු මිලකට ගන්න පුළුවන් වෙන්න පුළුවන් මැටීරියල්. එතකොට අර සමාගම් වලට ඒකේ බෙනිෆිට් එක ඍජුවම යනවා. එතකොට මේ සමාගම් තවදුරටත් වර්ධනය වෙන්න පුළුවන්. ඒ තුලින් තමයි මම හිතන්නේ මේ සියලු අපි දැන් කතා කරපු සියලු දේවල් දායක වෙලා තියෙන්න පුළුවන් ගෲප් එකක් විදිහට සහ මෙතුමා මේ කාලය තුල මේ තරම් ඉහළ තැනකට එන්න ලංකාවේ මුල් තැනට එන්න මේ සියලු දේවල් දායක වෙලා තියෙන්න පුළුවන්. අනිත් එක තමයි අපි දැන් මේ සියල්ලම අපි කතා කරන්නේ යම් කෙනෙක් මේ පොඩ්කාස්ට් එක ඇත්තටම ආයෝජන මනසකින් සහ නැත්නම් ව්‍යාපාරික මනසකින් බලනවා නම් ඔවුන්ට මේ ඔහුගේ චරිතයෙන් ගන්න පුළුවන් දේවල් ටික ගන්න එක තමයි. මොකද නැත්නම් සමාජය තුල කිසි විවේචන තියෙන්න පුළුවන් ඔහුගෙන කියන්නේ ආයෝජකයන් පැත්තෙන් අපි කතා කරා වගේ පොඩි දෙයක් එහෙම නෙගටිව් දෙයක් තියෙන්නත් පුළුවන්. සමහර විට අපි දැකලා තියෙනවා එහෙම දේවල්. නමුත් අපි කතා කරන්නේ ව්‍යාපාරිකයන් සහ ආයෝජකයන්ට ගන්න පුළුවන් දේ. මොකද හැම කෙනාගේම තියෙනවා ගන්න පුළුවන් දේවල් තියෙනවා, බැහැර කරන්න ඕන දේවල් තියෙනවා. අපිට ගන්න පුළුවන් දේ. මොකද අපිට කෙනෙක්ගෙන් ඇත්තටම අදාළත්වයක් නැහැ. ඔහුගෙන් අපිට ගන්න පුළුවන් දේ ගන්න එක තමයි වඩා වටින්නේ. ඒ නිසා අපි මේක බලන ඔඩියන්ස් එකට අපි සජෙස්ට් කරනවා මේකෙන් ඔහුගෙන් ගන්න පුළුවන් ටික අරගෙන නොගත යුතු දේ බැහැර කළා අපේ ව්‍යාපාර සහ අපේ ආයතන වර්ධනය කරගෙන ඉස්සරහට යමු කියලා. ඒ වගේම තමයි ලිනුකෝ දැන් මේ ඉෂාර නානායක්කාර කියන්නේ ලංකාවේ එක් අවස්ථාවක ධනවත්ම පුද්ගලයා බවට පත් වුණා. ආයි ඊට පස්සේ ධම්මික ඒ තැනට ආවා. ආයි දැන් මේ දිනකොට ඉෂාර නම්බර් 1 ඇවිල්ලා තියෙනවා. ඒතකොට මේක හැම කෙනෙක්ටම තියෙන ලංකාවේ නම්බර් 1 වෙන කෙනාට තියෙන ප්‍රධානම අභියෝගය තමයි ඒක දිගු කාලීනව ඒක රැකගෙන ඉන්න එක. මේකට ඉෂාරගේ මොන වගේ සූදානමක්ද අපිට හඳුනා ගන්න පුළුවන්? ඒක ක්ලියර්ම දේ කෑෂ් ෆ්ලෝ මැනේජ් කරන විදිය. ලොකුම දේ මම ඩිවිඩන්ඩ් දෙන්න නැතුව ඒක හැමදාම රීඉන්වෙස්ට් කරගෙන යන එක තමයි දිගටම කරපු දේ. ඉතින් එයා දන්නවා මෙතෙන්ට ආපු විදිය ඒක එයා දිගටම කරයි අනිවාර්යයෙන්ම. ඒ හැමදාම මොකද එම්ප්ලොයිස්ලට හොඳට ඉස්සර කොහොමද සලකයි. හැබැයි මම නම් හිතන්නේ ඩිවිඩන්ඩ් ඉස්සර දෙයි තැන තියෙන මට ඒක ගැන ලොකු දෙයක් මොකද නැහැ. මොකද ඒකම හේතුව අර ඔතන ප්‍රශ්න වෙන්නේ ගොඩක් කට්ටිය අහන්නේ ධම්මේ වල ඩිවිඩන්ඩ් දෙනවා නම් ඒ ඉෂාර දෙන්නේ නැත්තේ. ඕක මිනිස්සුන්ගේ ප්‍රශ්නේ.
ඉතින් ඒතර තවන් තේරුම් ගන්න මිනිස්සුන්ට තියෙන පර්පස් එන්ඩ් ගෝල් එක වෙනස්. ඒතර ඒ එන්ඩ් ගෝල් එකම තමයි ඩිපෙන්ඩ් සම් මිනිස්සු දැන් තමන් සමහර කට්ටිය පබ්ලික් පර්සෙප්ෂන් එකෙන් හිතනවා. ඔය පර්සනල් ටයිප්ස් එක සමහර මිනිස්සු ඉන්නවා තමන්ට මිනිස්සු තමන් ගැන මොකද හිතන්නේ කියලා හිතන කට්ටිය. සමහර කට්ටියලා තමන් මිනිස්සු ගැන හිතන කට්ටිය මොනවා හිතුවත් කමන්නේ අදාළ නැහැ. සමහර කට්ටිය ඉන්නවා මිනිස්සු තමන් ගැන මොනවා හිතුවත් එතන යාට අදාළ නැහැ. හැබැයි මිනිස්සු තමන් ගැන මොනවා හිතන එක තමන්ගේ එන්ඩ් ගෝල් එකට බාධා කරනවා. අන්න ඒකත් එක තමයි සමහර කොට එහෙම ඉතින් ඔය තුන ඉන්න වෙන පොඩක් හිතනවා නම් තමන්ට ඒක පොඩක් තේරුම් ගන්න පුළුවන්. දැන් සමහර කට්ටිය ඉන්නවා තමන් ගැන මිනිස්සු මොකද්ද හිතන්නේ කියලා හිතනවා. කලින් ඔය. සමහර කට්ටිය ඒක අදාළ නැහැ. මොකද ඒක එයාලගේ සලුවත් එයාලා එන්ඩ් ගෝල් එකට ඒක බලපෑම නැහැ නේ. ඒක තමන්ගේ එන්ඩ් ගෝල් එකට මිනිස්සු මොනවා හිතුවත් ඒක වැඩක් වෙන්නේ නැහැ. සමහර කට්ටිය මිනිස්සු තමන් ගැන මොනවා හිතුවත් ඒක අදාළ කරගන්නවා මේ මොකද එන්ඩ් ගෝල් එකට බලපෑමක් වෙනවනම් තමන්ගේ එන්ඩ් ගෝල් එකත් තමයි බලන්නේ යාර. මිනිස්සු මොකද හිතන්නේ ඒක ඔක්කොම තමන්ගේ ලයිෆ් එකේ තියෙන පර්පස් එක. අචීව් කරන ටාගට් එක. ඒක තමයි බලන්න ඕනේ. ඒ අපි ඉෂානානක් කරගෙන මේ හොඳ කියන නෙමෙයි. තමන් මේ මනුස්සය බලලා දෙයක් ගෙනන එක හැදෙන්න කියන එක කියන්නේ. අදටත් කම්පැනිස් වල ගිහිල්ලා බෝඩ් මීටින් වල වාඩි වෙන්න ඕනේ නෑ නේ. ඒකෙන් තමන්ට දැන් කියනවනේ දැන් බිස්නස් එකත් එක්ක ඉන්නවනේ. එයා ඉච්චර ඩෙවලොප් කරනවා එයාට ඔක්කොම අතරලා ඉන්න අයින් වෙන්න පුළුවන්. ඔව්. මොකද තමන් ඇත්තටම එහෙම දැන් මම මෙහෙම කතාවක් කියන්න. ලංකාවේ මෝඩින් ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් කියන එක ප්‍රොමෝට් කරනවා. ඇත්තටම මේ වගේ දෙයක් බලනවා කියන්නේ ගුණයක් කියලා තේරෙන මොකද ඉෂාර එහෙනම් ඉපදින්න ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම්. තාත්තා ලංකාවේ අංකික සල්ලිකාරයෙක්. එතකොට එහෙම වෙලත් ඉෂාර මෙච්චර බිස්නස් කර දෙයක් කරා නම් මෝඩයෝගේ ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් වගේ ගොන් කතාවලට ඇවටෙන්න එපා. මොකද ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් කියලා ඇත්තම දෙයක් නැහැ. තමයි මෙන්ටල් ෆ්‍රීඩම් එක. ඒක ඇත්තම කතාව ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් කියන්නේ සල්ලිත් එක තමන්ට සල්ලි තමන්ට කොහොමද ෆ්‍රී වෙනවා නිකන් ඉඳලා තියෙනවා කියන්නේ. නිකන් ඉඳලා තමන්ට ජීවිත වෙන සල්ලි නෙවෙයි. එතන තමන් නිකන් ඉන්නද? ඒක වැඩක් නෑ. තමන් චේස් කරන ට්‍රිල් නේද? හැපිනස් කියන එක. ඕකේ සල්ලි වශයෙන් ට්‍රිල් කියන එක. හැපිනස් කියන ගන්නවා මොකද සමහර මිනිස්සුන්ට ඒක අර වෙනස් වෙනවනේ. ට්‍රිල් කියන අර හැම වෙලාවෙම ප්‍රෙෂර් and එක්සයිට්මන්ට් කියන එක. තමන්ට එන එක්සයිට්මන්ට් එක. ඒතර අපි බලන්නේ ඉෂානායක කර ඉපදෙද්දිම තමන්ට ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් කියන එක ඇවිල්ලා තියෙද්දි එයායි ලංකාව මෙච්චර දැනලා. ඒතර යාළ උපදිද්දිම මෙච්චර දේවල් තිබිලා. ඕක තමයි හිතන්න ඕනේ. ඒතර සල්ලෝගේ මට බණින්න තාත ලක්ෂ්මන් හදිලා තමයි ශාමාකට මේ දේ කරගෙන. එතකොට ඒක අර එතන ප්‍රශ්නේ තියෙන ඊර්ෂ්‍යාව. ඒතර හැමෝටම ඊර්ෂ්‍යාව තියෙනවා. ඒක පුළුවන් අඩු කරගන්න තමයි තමන්ගේ දිනුව වෙන්නේ ඕනේ. ඒතර අර එතන මිනිස්සු මෙයාලා ඊර්ෂ්‍යා කරලා කියලා තමන්ට ලැබෙන දෙයක් නැහැ නේ. ඒ තමන් බලන්න තමන් තව පල්ලහැට නෙවෙන්නේ. ඒතර ඒකේ යා ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් පොඩි කාලේ නම් තිබිලත් එච්චර දෙයක් කරා නම් තමන්ට ඔය මොකද තමන්ට ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් වලට වඩා තමන් ඇත්තම යද්දි ලෙගසියක් හැදෙන්නේ. මිනිස්සු කතා කරන එක. ඒ ලෙගසිය තමයි ફોකස් කරන්නේ. මොකද ඇත්තම ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් කියන සංකල්ප ප්‍රොමෝට් කරන කට්ටිය නේද? ඒක මාර ගොන් කතා. මොකද ඒක වැඩ ඒක වර්ක් කරන එකේ ලෝකෙ ඔප්පු කරයි. මොකද සමහර මිනිස්සු ඉන්නවා අවුරුදු 25 දී කෝටි ගණන් හොයලා නිකන් ඉන්න ගියා. ඒක වැඩක් නෙමෙයි. අර සමහර ඕක මේ මාක්ස් සකබර්ග්ට තිබුණේ අවුරුදු 22 රිටයර්මන්ට්. මොකද Facebook වල 1 බිලියන් ඩීල් එකක් ආවේ. ඒක ඒකට 250 මිලියන් යාට එනවා. ඒකට ලංකාවේ මිනිස්සු ජීවිත කාලෙම හිතන්නේ අවුරුදු 25 දී අපේ ඩීල් එකක්. එයා කිව්වේ මම මේක විකුණන්නේ නැහැ. මොකද මම විකුණුවත් මට මේකම තමයි කරන්න තියෙන්නේ. තමන් මේ බිස්නස් එකට ආද නේ. ඒක තමයි ඒකේ මාක්ස් සකබර්ග් ඔය කට රීප්ලේස් කරන්න බැරි. මොකද ඒක එයා ඊට පස්සේ හොඳම කට්ටිය හය ගන්න. ඔය ඔක්කොමලා ගත්තොත් බිස්නස් කරන ඔක්කොමලා ගත්තොත් ඔය කොමන් තියරිස්ට් එක තමයි ප්ලේ වෙන්නේ. ඒක ගැන හිතුවා නම් තමන්ට දිනුවෙන්න පුළුවන්. මේක ඇත්තට විශාලනායක බලන්නේ නැහැ නේ. එයා මගෙන් කරන්න දෙයක් නැහැ නේ යාර. බලන්නේ සාමාන්‍ය මිනිස්සුනේ. ඒ මිනිස්සුන්ට මම කියන්නේ මේක බලලා දෙයක් කරගන්න කියන තමයි. මොකද දැන් මම ඩේටා බේස් එක කරන ඒක බලලා මටත් බැලලා කියලා වැඩක් නැහැ. මම කියන්නේ කතාව තේරුම් ගන්නද. මොකද අපි බලන්නේ එක දෙයයි. මම කියන කතාව අද තේරුම් ගන්නත් සමහර කට්ටිය අද තේරුම් ගන්නවා. මේ බිස්නස් වලට ඕන කට්ටිය, බිස්නස් වලට ආස කට්ටිය සමහර කට්ටිය තේරෙන්නේ නැහැ. පස්සේ තේරුම් ගන්න එක තමයි වැදගත් වෙන්නේ. මොකද එදාට ආයෙ බලන්න තව දෙයක් තේරෙයි. ඒක තමයි මම කියන්නේ. ඉතින් අද අපි කතා කරේ ඉෂාර නානායක්කාර සහ ඉෂාර නානායක්කාරගේ බිස්නස් ස්ට්‍රැටජි ගැන. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන්න ඔබෙන් සමු ගන්නවා.